විද්‍යාගාර පරීක්ෂණය තමයි ද්‍රව කිසියම් අපි ජලයත් එක්ක මිශ්‍ර නොවෙන ද්‍රවයක කොහොමද සාපේක්ෂ ඝනත්වය හොයන්නේ ජලයත් එක්ක මිශ්‍ර නොවෙන ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය හොයන්නේ කොහොමද එන්න මේ කාරණේ තමයි අපි අද සාකච්ඡා කරන්නේ මේ සඳහා යූනලය විද්‍යාගාරයේ තියෙන යූනලය තමයි මේ සඳහා භාවිත කරන්නේ. ඒක යූනලය භාවිත කරලා ජලය සමග මිශ්‍ර නොවන ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය හොයන්න තමයි අපි සූදානම් වෙන්නේ. ඒ ඇතරම මම සිද්ධාන්තයක් විදිහට කතා කරනකොට ද්‍රව දෙකක ඝනත්ව සංසන්දනය කිරීම පිළිබඳව තමයි ඔයගොල්ලෝට කියලා දෙන්නේ. ඊට පස්සේ මම ප්‍රැක්ටිකල් පොතේ පරීක්ෂණය පිළිබඳව සාකච්ඡා කරනවා. ඒකේ මේ පරීක්ෂණයේදී මම ඔයගොල්ලෝට කියලා දෙනවා අපිට පහසුවෙන් හොයා ගන්න පුළුවන් ජලය සමග මිශ්‍ර නොවන ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය හොයන ආකාරය. හරි. මම සිද්ධාන්තයක් විදිහට සාකච්ඡා කරනකොට ඝනත්ව සංසන්දනය කිරීමක් පිළිබඳව තමයි ඔයගොල්ලෝට කියලා දෙන්නේ. හරි. අපි බලමු ඉස්සලාම යූනලය කියලා කියන්නේ මොකක්ද? යූනලය කියලා කියන්නේ මොකද්ද? මේක බොහෝ අය දැකලා ඇති, සමහර අය දැකලා නැතුව ඇති. යූ අකුරේ හැඩයට නවල සකස් කරගත්තු විශේෂිත නලය. යූ අකුර ඉංග්‍රීසි ඕඩියේ කැපිටල් යූ අකුරේ හැඩයට නවල පිළියෙල කරගත්තු විශේෂිත නලයක් තමයි අපි කියන්නේ යූනලය කියලා. ඉතින් ඒක වීදුරු වලින් නිර්මාණය කළ වේ. ඉතින් මේ වීදුරු වලින් නිර්මාණය කරපු මේ යූනලය අපිට පුළුවන් ද්‍රව දෙකක ඝනත්ව සංසන්දනය කරන්න භාවිත කරන්න. හැබැයි මේ ද්‍රව දෙක එකිනෙක මිශ්‍ර වෙන්න බෑ. එකිනෙක මිශ්‍ර නොවන ද්‍රව දෙකක ඝනත්ව සැතලීම සඳහා තමයි අපි යොදාගන්නේ. ඝනත්ව සැතලීම සඳහා තමයි යොදාගන්නේ. එතකොට යූනලය සාමාන්‍යයෙන් ප්‍රමාණාත්මක කිව්වහම එක එක ප්‍රමාණවලින් යූනල මිලදී ගන්න පුළුවන් අපිට. හරි. විද්‍යාගාරවල විවිධ විද්‍යාගාරවල විවිධාකාරයේ ප්‍රමාණවලින් මේ යූනල සාමාන්‍යයෙන් දැක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ පරීක්ෂණය සඳහා සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් එකක විතර ඇතුළත විස්තම්භයක් තියෙන යූනලය සාමාන්‍යයෙන් ටිකක් උස, සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම අඩියක් විතර උසට තියෙන, එහෙම නැත්නම් අපි කියන්නේ අඟල් සෙන්ටිමීටර් වලින් සෙන්ටිමීටර් 30ක් විතර උසට තියෙන යූනලයක් මේ සඳහා භාවිත කරන්න පුළුවන් නම් වඩා යෝග්‍ය. හැබැයි එතනදී පොඩි ගැටලුවක් එනවා. ප්‍රස්තික ආතතිය කියලා යම් කිසි සාපේක්ෂියක් වෙන එක බලපෑම ඇති. ඒ නිසා අපි බොහෝ අවස්ථාවල විද්‍යාගාරයේදී යොදාගන්නේ එකක් ඊට වඩා විස්තම්භයෙන් වැඩි සෙන්ටිමීටර් දෙකක විතර විස්තම්භයක් තියෙන යූනලයක් තමයි දාගෙන. හැබැයි සෙන්ටිමීටර් දෙකක විතර ඇතුළත විස්තම්භයක් තියෙන යූනලයක් ගත්තාම ඒකේ උස ටිකක් මාති. උස ටිකක් මාති. ඒක සාමාන්‍යයෙන් උස සෙන්ටිමීටර් 15ක් විතර වගේ තමයි උස තියෙන්නේ. ඒ වගේ යූනලයක් පාවිච්චි කරලා තමයි අපි මේ මිශ්‍ර නොවන ද්‍රව දෙකක ඝනත්ව මං යූනලයේ පිළිබඳව යම් අදහසක් දුවා. ඒක යූනලයේ වීදුරු වලින් හදලා තියෙන්නේ. ඒකට යූනලය විවිධ උස වලින් විවිධ සයිස් වලින් විස්කම්බේ අනුව විවිධ සයිස් වලින් අපිට හොයා ගන්න පුළුවන්. හරි. පැහැදිලි. ඒ අඩුම තරම සෙන්ටිමීටර් එකකවත් අභ්‍යන්තර විස්කම්බයක් සහිත නලයකින් මේක හදලා තියෙන්න ඕන. හරි. ඊට වඩාවත් වැඩි වෙන්න ඕන විස්කම්බය. එහෙම නැත්නම් ප්‍රස්තික ආතතිය බලපෑම් සැලකිය යුතු වෙනවා. හරි. හරි. එහෙමනම් ඔන්න ඔය ආකාරයේ නලයක් අපි මේ පරීක්ෂණය සඳහා භාවිත කරමු. ඊට අමතරව මම ඔයගොල්ලන්ට බෝඩ් එකේ ඇඳලා පෙන්නලා තියෙනවා යූනලය රැඳවීම සඳහා. යූනලය රැඳවීම සඳහා භාවිත කරනවා ළමයි ආධාරකයක්. හරි. අපි ඒකට කියනවා යූනල ආධාරකයක්. මෙන්න මෙහෙම ලෑල්ලක් මෙහෙම තවත් ලෑල්ලකට ඔන්න ඔහොම සම්බන්ධ කරනවා ඍජු කෝණය. හරි. ඔය විදිහට සම්බන්ධ කරගන්න. මේක හරියටම ලම්භක වෙන්න ඕන. හරි. ඈදෙද? ඉතින් මෙන්න මේ වගේ රැක් එකක්. හරි.
යූනලයට මේකට සවි කරන්න පුළුවන් ආකාරයක ටිකක් හරි කරලා හරි ඒ වගේ රැක් එකක් හදාගන්න. අන්න ඒකට අපි කියන යූනල ආධාරක. හරි. යූනල ආධාරක. හැදෙලිද? හරි. දැන් මම මෙතන මේ ඇඳලා තියෙන්නේ මෙන්න මේ ඒ වගේ ලී වලින් හදාගත්තු ඒ කොටස් දෙක ඒ ආධාරකය ලෑලි දෙක තමයි මම මේක පෙන්නලා තියෙන මේකයි මේකයි. හරි. හැදෙලි නේද? ඒක අමතරව අපිට මේ සඳහා ඕන වෙනවා ඇත්තටම මීටර් වාගේ කෝදුවක් එහෙම නැත්නම් කෝදු දෙකක්. ඉතින් මේ කෝදු දෙකේ ක්‍රමයේ ටිකක් කල්පනා කරලා බලන්න ඕන. කෝදු එකේ ක්‍රමය නම් වඩා ලේසි. හරි. ඕ ළමයිට දරුවන්ට ලේසි. නමුත් කෝදු දෙකේ ක්‍රමය ඇතුලේ තමයි අපිට පරීක්ෂණය ප්‍රැක්ටිකල් පොතේ දීලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම සාකච්ඡා කරනකොට කෝදු දෙකක් මීටර් භාගයේ කෝදු දෙකක් සහිත ඒ ඇටවුමක් තමයි මම කෝදුගේ ඇඳේ. හරි. දැන් අපි ඔන්න ඒ විදිහට උපකරණ ටික හොයාගෙන ඊට අමතරව විහිිත චතුරස්‍රයක් වුණා වෙයි. හරි. මොකද විහිිත චතුරස්‍රය. හරි. එතකොට මේ විහිිත චතුරස්‍රය කියන මේ ටික යොදාගෙන අපිට ද්‍රව දෙක අවශ්‍ය වෙනවා. දැන් මම කිව්වා එකිනෙකට මිශ්‍ර නොවන ද්‍රව දෙකක තමයි ඝනත්ව සංසන්දනය කරන්නේ. අතම ඝනත්ව අතරේ අනුපාතය තමයි අපි කොහෙලා බලන්නේ. එතකොට එකිනෙකට මිශ්‍ර නොවන ද්‍රව දෙක අපි හිතමුකෝ අපි හිතමු AB කියලා. හරි. A කියන ද්‍රවයයි B කියන ද්‍රවයයි තමයි අපි තෝරගත්තේ. ඉතින් මේවා බීකර වලට දාලා හරි බීකර වලට දාලා අපි මේ පරීක්ෂණය සඳහා යොදා ගන්න. සාමාන්‍යයෙන් අවශ්‍ය ප්‍රමාණය සමහරලාට මිලිලීටර් 200ක් 250ක් සමහරලාට 500ක් විතර ටිකක් උස එකක් පහත උස එකක් වුණොත් එහෙම ටිකක් ඊට වඩා යනවා. මිලිලීටර් 500ක් වඩා වැඩි සාමාන්‍යයෙන් 200ක් 300ක් විතර සමහරලාට ඝනත්වයේ වැඩි ද්‍රවයෙන් උමනා වෙනවා. හරි. එතකොට මම ඉස්සල්ලාම කරන්නේ මේ විදිහට යූනල ආධාරකයට යූනලය හයි කරනවා. මේවයි ක්ලිප් තියෙන. ඒ ක්ලිප් දාලා මේවා මේ යූනලේ ලොක් කරගන්නවා. එහෙම නැත්නම් ක්ලිප් නැත්නම් අපි කරන්නේ රබර් පටි දාලා හරි රබර් මුදු ඔගොල්ලෝ දන්නවා අර කඩවල් වලින් අපි රබර් පටි කියලා කියන රබර් පටි නෙවෙයි ඒවා රබර් මුදු. ඒ රබර් මුදු දාලා මේ ආධාරකයට තවි කරනකොට මේක වැටුනොත් කැඩලා යනවා. හරි. ඒ නිසා අපි ඒ විදිහට ස්ථිර ලෙස තවි කරගන්න. හරි. ඊට පස්සේ අපි තෝරගත්තු ද්‍රව දෙකෙන් ඝනත්වය වැඩි ද්‍රවය අපි සාමාන්‍යයෙන් ඉදිරියට භාවිත කරන ද්‍රව වල ඝනත්ව පිළිබඳව යම් අවබෝධයක් අපිට තියෙනවා. හරි. ඉතින් ඒකෙන් ඝනත්වය වැඩි ද්‍රවය මොකද කරන්නේ? මුලින්ම මේ යූනලය තුලට දාගන්න. හැදෙරිද? එතකොට එහෙම දැම්මහම මම දැන් ඔබට යූනලය තුල ද්‍රවයක් දාලා ඒ ඇඳලා තියෙන රූපයක්. ඒතර මේ රූපේ පේනවා අපිට මේ ද්‍රව දෙක ද්‍රවය එක ද්‍රවය. හරි. මේ ඝනත්වයෙන් වැඩි ද්‍රවය. හරි. ඝනත්වයෙන් වැඩි ද්‍රවය අන්තර්ගත කරාට පස්සේ යූනලයේ මෙන්න මේ බාහු දෙකේ මේවට අපි කියන්නේ බාහු කියලා. හරි. මේ බාහු දෙකේ සම මට්ටම් වලට මේ ද්‍රවය නගාවේ. හරි. සම මට්ටම් වල දැන් වෙනස් මට්ටම් වල තියෙන දියක් නැහැ මේක. හරි. සම මට්ටම් වලට මේ ද්‍රවය ලගාවේ. පැහැදිලිද? හරි. එහෙමනම් ඔන්න ඔය විදිහට කියලා අපිට බලන්න පුළුවන්. හරි. දැන් අපි පොඩ්ඩක් ඇහැ ගෙනහිල්ල බැලුවොත් මෙන්න මේ ද්‍රව මාවකයේ මට්ටමට අනුරූප මෙන්න මේ පරිමාණයේ කියවීම මේ මීටර් භාගයේ කෝදුවේ කියවීම කීයද කියලා චුට්ටක් අපිට බලන්න පුළුවන්. ඊළඟට මේ මාවකයේ මට්ටමට අදාළ වෙන මේ පැත්තේ තියෙන කෝදුවේ කියවීම කීයද කියලා බලන්න පුළුවන්. හරි. එහෙම බැලුවහම අපිට පේන්න තියෙනවා නම් ඒ අගයන් දෙක පැහැදිලිව වෙනස් කියලා. ඒ අගයන් දෙක පැහැදිලිව වෙනස් කියලා අපි මොකක්ද ගන්නවද කරන්න ඕන? මේ කෝදුවල උස වෙනස් කරලා හදාගන්න ඕන එකම ගානට එනකන් හදාගන්න ඕන. හරි. එකම ගානට එකම අගයක් කියවන පරිදි එළියල කරගන්න. සමහරවිට පොඩි පොල කෑල්ලක් කියන්න වෙයි. ඈ ඒ වගේ උත්පහත් කරලා අපි හදා ගන්නවා. හරියටම මේ අවස්ථාවේ එකම අගයන් දෙකක් දෙපැත්තෙම කියවන්න පුළුවන් ආකාරයට හදා. හරි. ඒක අත්‍යවශ්‍ය කාරණයක්. මේ පරීක්ෂණයේදී
අත්‍යවශ්‍ය කාරණයක්. එහෙම හදා ගන්න ඕනේ. පැහැදිලිද? ඊට පස්සේ දැන් ඔගොල්ලෝ මගෙන් අහුවොත් සර් ද්‍රවය ඔකට දාන්නේ කොහොමද කියලා. දැන් මේක පෝරුවට කවි කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි ද්‍රවය මේ තුලට දානකොට මොකද කරන්නේ? මේ යූනලය එක්ක ආධාරකයක් එක්ක හරි යූනලය විතරක් හරි ඇල කරනවා. හරි එහෙම මේ පැත්තට ඔහොම ඇල කරනවා. හරි නැත්නම් මේ පැත්තට ඔහොම ඇල කරනවා. ඇල කරලා බාහුව දිගේ ගලාගෙන යන්න තමයි දාන්නේ. සාමාන්‍යයෙන් අපිට සමහර ද්‍රව තියෙනවා ටිකක් වේගයෙන් උසක ඉඳලා වැටුණාට පස්සේ ඒ ද්‍රවයේ පෙන බුබුලු මතුවෙන්න ගන්නවා. ඉතින් අන්න ඒක නැති වෙන්න ඕනේ. දැන් එතකොට අපි දන්නවා වායු බුබුලුනේ පෙන විදියට අපිට පේන්නේ නේද? ඒ වායු බුබුලු අන්තර්ගත වුණොත් ද්‍රවයේ ඝනත්වය වෙනස් වෙනවා. අපි දන්නවා ඒක නේද? දැන් උදාහරණයක් විදිහට ඔබ පොඩ්ඩක් කල්පනා කරන්න මම මේ කියන කාරණේ හරි. දියලක් කඩා හැලෙන ස්ථානයක පිළියෙල වෙලා තියෙන ගැඹුරු වලක සාමාන්‍යයෙන් ජලයේ ඝනත්වය ගොඩක් අඩු. අපි කියනවා ඝන මීටර කිලෝග්‍රෑම් 1000ක් විතර කියලා ජලයේ ඝනත්වය. හැබැයි ඉතලදී මම හිතන ගොඩක් කලකට ඝන මීටර කිලෝග්‍රෑම් 800ක් විතර වගේ දක්වා අඩු වෙනවා. ඇයි එහෙම අඩු වෙන්නේ? අඩු වෙන්නේ එතනදී අර දියැල්ල කඩා හැලෙනකොට දියැල්ල කඩා හැලෙනකොට වැටෙන වතුර මොනවාද වෙලා තියෙන්නේ? ඈ මේ වායු බුබුලුත් එක්ක මිශ්‍ර වෙලා තියෙනවා. එතකොට මේ වායු බුබුලු සමග මිශ්‍ර වුණාම ජලයේ මධ්‍යන ඝනත්වය අඩු වෙනවා. ජලයේ මධ්‍යන ඝනත්වය අඩු වෙනවා. ඉතින් ඒ නිසා තමයි ඉවගේ ස්ථානයකට අපි ඉස්සරහාම ගියේ. මේකන බෝටි වල ගහලා තියෙන ගහවල දුදු වේවා වගේ නැතිව ගන්න මොකද කරන්නේ? එහෙනම් ඔය මගේ ලැප්ටොප් එක අරගෙන ඒ වගේ ස්ථානයක ජලයේ මධ්‍යන ඝනත්වය අඩු වෙනවා. ඒතකොට මේ වගේ තැනකට අපි පීනන්න කියලා ගියොත් එහෙම අපි මත ඇති කරන උඩුගුරු තෙරපුම අඩුයි. ඒතර අපි මත ඇති කරන උඩුගුරු තෙරපුම අඩු වුණාම ළමයි මොකද වෙන්නේ? අපිට ජලය මතු පිට රැඳෙන්න බෑ, පීනන්න බෑ. මොකද මතු පිට රැඳෙන්න ඕන පීනන්න. හරි මතු පිට රැඳෙන්න බෑ. ඒතකොට කොච්චර අත් දෙක කකුල් දෙක ගහන්න පුළුවන් වුණා අපි ජලය තුළ යනවා. ඉතින් මේ වගේ තැන් වල අනතුරුදායක වෙන්නේ අන්න ඒ නිසා. හරි. ඉතින් මුහුදෙත් මේ වගේ තැන් තියෙනවා. නැව් ගමන් කරනකොට සමහර සාගර ප්‍රදේශ තියෙනවා උණුසුමෙන් වැඩි. සමහරලාට අභ්‍යන්තරයේ යට මුහුදු පතුලේ ඔය ගිනි කඳු අරෝගෙන ඒ වගේ මේ තියෙන තාපය මුදා හැරිලා සමහරලාට වායු බුබුලේ කරාසි වෙලා මුහුදු ජලයේ ඝනත්වය අඩු වෙන තැන් තියෙනවා. ඒ වගේ තැන්වලදී බොහොම අනතුරුදායකයි නැවු එහෙම හදවන එකයි බොහොම අනතුරුදායකයි. ඉතින් ඒ වගේ ස්ථානයකින් නැවු යනකොට අර ගුරු දැකලා තියෙනවා නැවේ එක්තරා මට්ටමක ලයින් එකක් ආලා තියෙනවා. ඒ ලයින් එක මට්ටමට වඩා නැව ජලය තුළ ගිලෙනවා නම් යන්නේ නැහැ ඒ වගේ ප්‍රදේශයකට. හරි යන්නේ නැහැ. මොකද නැව ගිලෙද්දී කඩ පේනවා. හරි ඒ නිසා එහෙම සාමාන්‍යයෙන් අපි ඒ වගේ දේවල් ඇතර මේ මධ්‍යන ඝනත්වය අද දැන් අපි මේ ද්‍රවය දානකොට හරි බීකරේ මේක මෙහෙම දෙයේදී බීකරේ අල කරලා මේකට දැම්මම අර උඩේ ඉඳලා වැටෙනකොට මොකද වෙන්නේ? වායු බුබුලු ඇති වෙනවා. වායු බුබුලු ඇති වුණාම මොකද වෙන්නේ? ද්‍රවයේ ඝනත්වය සැබෑ ඝනත්වයට වඩා අඩු වගේකට පත් වෙනවා. ඒ නිසා ඒ වැඩේ කරන්නේ නැහැ. හරි පැහැදිලි නේද කොහොමද අපි ද්‍රවය දාන්නේ? ඇල කරලා තමයි ද්‍රවය දාන්නේ. පැහැදිලි නේද? ඊට පස්සේ දැන් ඒ විදිහට පොරවගෙන දැන් මම උගලොන්ට පෙන්නලා තියෙනවා සාමාන්‍යයෙන් යූනලයේ ද්‍රවය තියෙන්න ඕන මට්ටම. ඔන්න ඔය වගේ මට්ටමකටවත් අඩුම තරමේ ද්‍රවය ඉරිලා තියෙන්න ඕන ඝනත්වයෙන් වැඩි ද්‍රවය ආරම්භයේදී දාන්න. හරි. ආරම්භයේදී දාන ඝනත්වයෙන් වැඩි ද්‍රවය ඔන්න ඔය වගේ මට්ටමකටවත් ඉරිලා තියෙන්න. හරි. දැන් සමහර දරුවෝ මෙහෙම පහළ මට්ටමට පොරව ගන්නවා. ඊට පස්සේ අනිද්‍රවය දාපු ගමන් මේ ද්‍රව දෙක වෙන් වෙන මායිම මෙන්න මේ වාක්‍ර කොටසට යනවා. ඒ නිසා ආරම්භක ද්‍රව පරිමාව සුදුසු පරිමාවක් විදිහට ඔන්න ඔය ගන්නත් වගේ පුරව ගන්න ඕන. පැහැදිලිද? ඊට පස්සේ නැවතත් මේ යූනලය ඇල කරලා හරි මේ අතර මෙහෙම ඇල කරලා හරි මෙහෙම ඇල කරලා හරි ඒ අවශ්‍ය බාහුවකට අපි හිතමුකෝ අපි මේ බාහුවට දානවා මිශ්‍ර නොවන අනිද්‍රවය.
නිද්‍රමය මෙන්න මේ බාහුවට දාන. ඒතර අපි මේ පැත්තට මේක ඇල කරගෙන කො මේ පැත්තට ඇල කරගෙන පිටිය දිගේ ගලාගෙන යන ආකාරයට මේ නලයේ පිටිය දිගේ ගලාගෙන යන ආකාරයට නැවත දෙවෙනි ද්‍රවයක් මේකට ඇතුල් කරගන්න. මේ දෙවෙනි ද්‍රවයේ ගොඩක් නෙවෙයි. හරි. දැන් අපි බලනවා සාමාන්‍යයෙන් මේකේ කොච්චර විතර ප්‍රමාණයක් අපිට දල වශයෙන් එනස් කරගන්න පුළුවන් වෙයිද කියලා. හරි ඒක හරියටම මෙතනදී නිර්ණය කරන ටිකක් අමාරු. මෙයා පහලට යනවා ධාරකට. හරි දැන් මෙතන ඉඳලා මේ වගේ දක්වා තියෙන උස අපි සුට්ටක් බැලුවාම ඒ උස අපේ තුන්ක සෙන්ටිමීටර් 12ක් විතර කියලා. හරි ඉතින් ඒ අගය පරාසය තමයි අපි පාටාංක ලබා ගන්න සුදු වෙන ආකාරයට සම පරතර ඇතිව බෙදා ගන්න. හරි සම පරතර ඇතිව රීඩින් 5ක් විතර ගන්න නැත්නම් 6ක් විතර ගන්න. අතරම ප්‍රැක්ටිකල් එකේදී අපි රස්සාරයක් අඳිනවා නම් රීඩින් 6ක්වත් වුවමනා වෙයි. එතකොට 6ක් විතර ගන්න සුදු ආකාරයට අපි වින් කරගන්නේ අන්නේ පරාසය. හරි ඈදිනිද. ඉතින් එහෙමනම් ඔන්න අපි ඊළඟ ද්‍රවය දාන්නේ මේ විදිහට අපි හිතමු සෙන්ටිමීටර් 12යි නම් රීඩින් 6ක් ගන්න ඕන නම් දෙක ගානේ වෙනස් කරන්න ඕනේ. හරි. එතකොට සෙන්ටිමීටර් 2ක විතර උසකට තමයි අපි දෙවෙනි ද්‍රවය මේ තුලට දාන්නේ. හරි. දෙවෙනි ද්‍රවය මේ තුලට දාන්නේ අන්න මේ විදිහට. හරි. හරි. දැන් ඔන්න අපි බලමු මේ තියෙන්නේ ඝනත්වයෙන් වැඩි ද්‍රවය. හරි. දැන් ඝනත්වයෙන් වැඩි ද්‍රවය අන්තර්ගත මෙන්න මේ ජූනලය තුලට අපි දානවා තවත් ඔනෝයි විදියට ද්‍රවයක්. මම ඔයගොල්ලන්ට ටික අතර පෙන්නන්න ඕන නිසා ටිකක් උසට අඳිනවා. හරි. හරිද? ඔනෝයි විදියට දැන් ඊළඟ ද්‍රවය මම දැම්මා. මම පොඩ්ඩක් මේක මේ අතරම අඳුරු කරලා පේනවා නම් ද්‍රවය වෙනස්. හරි. ඔය විදිහට ද්‍රවය දැම්මා. හරි. දැම්මම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ ද්‍රව මට්ටම පහළට යන නිසා මෙන්න මේ ද්‍රව මට්ටම මොකද්ද වෙන්නේ ඉහළට එනවා නේ. ඉහළට එනවා. ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ ඇයි ආරම්භයේදී ද්‍රව මට්ටම හරි ආරම්භයේදී ද්‍රව මට්ටම ඇයි එකම මට්ටමේ තිබ්බේ. හරි. ආරම්භයේදී ද්‍රව මට්ටම ඇයි එකම මට්ටමේ තිබ්බේ? එකම ද්‍රවයක් තියෙන්නේ ඔබ දන්නවද දෙපැත්තෙම බාහුව විවෘත නිසා මේ බාහුව වලින් ඇති කරන්නේ ද්‍රවය මත වායුගෝලීය පීඩනය කියන සමාන පීඩනය. ඉතින් ඒ නිසා ද්‍රව මට්ටම සමානව එකම මට්ටමකට එනවා දෙපැත්තෙම. හරිද? දැන් ඔන්න පොඩි ප්‍රශ්නයක් එනවා මෙන්න මෙහෙම. මේ ද්‍රවය දාපු ගමන් මේ ද්‍රවය මතු පිටට යෙදෙන්නේ වායුගෝලීය පීඩනය. මේ ද්‍රවයෙන් අමතරව ද්‍රවස්ථිති පීඩනයක් ඇති කරන. ඒතකොට මේ වගේ මට්ටමක පීඩනය කියලා කියන්නේ වායුගෝලීය පීඩනය මෙන්න මේ ද්‍රව කඳ නිසා ඇතිවන පීඩනය කියලා දෙකේ එකතු. එතකොට දැන් කලින් යෙදিলা තිබ්බේ මේ ද්‍රවය මත මේ පහළින් තියෙන ද්‍රවය මත යෙදিলা තිබ්බේ වායුගෝලීය පීඩනයේ පමණයි. දැන් වායුගෝලීය පීඩනයට වඩා මෙන්න මේ ද්‍රව කඳ මගින් ඇති කරන පීඩනයක් යෙදিলা තියෙනවා. පැහැදිලිද? එතකොට ඒ පීඩන දෙකේ එකතුවට ගැලපෙන ආකාරයට මේ පැත්තෙත් පිළියෙල වෙන්න ඕනේ. නැතුව මේකේ පීඩන සමාන වෙන ආකාරයට රැඳෙන්න බෑ. පැහැදිලිද? දැන් නිකන් හිතන්න මම මේ වගේ ද්‍රවයක් දැන් අපි දන්නවා එක ද්‍රවයක් විතරක් තිබ්බනම් මේ ද්‍රවය මේ පැත්තෙන් මං කට තියලා පෙම්බොත් මේ පැත්තෙන් උඩට එනවා. මේ පැත්තෙන් කට තියලා පෙම්බොත් මේ පැත්තෙන් උඩට එනවා. කට තියලා පිබිනොය කියලා කියන්නේ මේ තුල පීඩනය වැඩි කරනවා. පීඩනය වැඩි කරොත් මෙහෙන් උඩට එනවා. මේ පැත්තේ කඩ තියලා පෙම්බොත් මේ පැත්තේ පීඩනය වැඩි කරනවා. ඒකෝර මෙහෙන් උඩට. එහේ එහෙනම් වැඩි වෙන පැත්තේ ඒ නේද අපි පීඩනය වැඩි කරන පැත්තේ මොකද වෙන්නේ? පීඩනය වැඩි කරනකොට ඒහා සමාන පීඩනයක් අනිත් පැත්තේ පිළියෙල වෙන්න මොකද කරන්නේ? මේ පැත්තේ ද්‍රව කඳ උඩට යනවා. එතකොට තමයි ඒ පීඩනය වැඩි වෙලා ඒවා එකිනෙක සන්තුලනය වෙන්නේ. ඒවා එකිනෙක සන්තුලනය වෙන්නේ. ඒ නිසා මෙන්න මේ ද්‍රවයේ ඔය විදියට ද්‍රවයේ උඩට ආරෝහණය වෙනවා ඉහළට එනවා.
පුතා මම දැන් මේකෙ මෙන්න මේ විදිහට අවස්ථා තුනක් ඔබට පෙන්නනවා මේ ද්‍රව මාවකය පිළිගන්න පුළුවන් 1 2 3 හරිද ඒ කියන්නේ මේ මට්ටමේ තියනවා කියලා හිතන්න පුළුවන් මේ මට්ටමේ තියනවා කියලා හිතන්න පුළුවන් මේ මට්ටමේ තියනවා කියලා හිතන්න පුළුවන් හරි එතකොට එහෙම අවස්ථා තුනක් තමයි මම ඇන්දිනේ හරි දෙන්නේ එතන ඇත්තටම මාවකයේ දෙන්නේ මේ අවස්ථා තුනෙන් එක අවස්ථාවක විතරයි මේ අවස්ථා තුනෙන් එක අවස්ථාවක විතරයි ඇත්තටම මාවකයේ තියෙන්නේ හරි එතන ඒක දෙක කියන මට්ටමේ තියෙයිද දෙක කියන මට්ටම කියලා කියන්නේ මේ මට්ටම හරි එක කියන මට්ටම කියලා කියන්නේ මේ මට්ටමට වඩා අවුටි තුන කියන මට්ටම කියලා කියන්නේ මේ මට්ටමට වඩා පහළ හරි ඈදලිද හරි දැන් ඇත්තටම මෙන්න මේ වෙයි මොන මට්ටමේ පිහිටයිද මෙන්න මේ ද්‍රව මාවකය මේ ඉහළට ආපු ද්‍රව මාවකය මොන මට්ටමේ පිහිටයිද කියලා ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් නේද හරි ඔයගොල්ලෝ එහෙම හිතලා තත්කාල කැඩ්බොක්ස් එකට දාන්නකො පුතා මේකෙන් 1ද 2ද 3ද මේ මට්ටම් වලින් 1 මට්ටමේ පිහිටයිද 2 මට්ටමේ පිහිටයිද 3 මට්ටමේ පිහිටයිද අංකේ විතරක් ටයිප් කරලා ඉවරයි තත්කාල කැඩ්බොක්ස් එකට දාන්න බලන්න හරි දැන් ඔන්න කීප දෙනෙක් අර අනිත් ගොඩක් අය දැම්මා සමහර අය සමහරලාට පන්තියේ නැතුවත් දන්නේ නැහැ හරි මොනවත් හිතා ගන්න බැරුවද දන්නේ නැහැ උත්තරයක් දැම්මේ නැහැ හරි එතකොට දැන් අපි චුට්ටක් හිතලා බලමු මේ වෙයි මොන මට්ටමට එයිද මොන මට්ටමට එයිද ඔන්න බලන්න දැන් සමහර දරුවෝ දැම්මා එක මට්ටමට එයි හරි දැන් සුට්ටක් කල්පනා කරමු එක මට්ටම වගේ මේ වගේ මට්ටමකට ආවොත් හරි නිකන් හිතන්න මම මෙන්න මෙහෙම රේඛාවක් ඇඳුවොත් හරි මෙහෙම රේඛාවක් ඇඳුවොත් ඔගොල්ලෝ හිතන්න මෙන්න මෙතන තියෙන A කියන ලක්ෂය සහ මෙතන තියෙන B කියන ලක්ෂයේදී නේද මෙහෙම ගත්තාම එකම ද්‍රවයක් නේ ළමයි කියන්නේ එකම ද්‍රවයක් එතකොට මෙතරදී පීඩණය මෙතරදී පීඩණයට සමාන වෙන්න ඕන නේද? ඈදිනේ නේද? දැන් මෙතනින් මේ ද්‍රව දැන් අපි දන්නවා වායුගෝලයේ පීඩණය දෙනවා. ඊට අමතරව මේ ද්‍රව කොටස මගින් ඇති කරන පීඩනය. එතකොට මේ පීඩන දෙකේ එකතුව තමයි මෙතෙන්ට එදෙන්නේ. ඈදිනේද? එතකොට මෙහෙනුත් වායුගෝලයේ පීඩණය දෙනවා. ඊට අමතරව මේ තියෙන ද්‍රව කඳ මගිනුත් පීඩනයක් ඇති කරනවා මෙතෙන්ට. දැන් මම ඕගොල්ලන්ට කිව්වා නේද පටන් ගන්නකොට අපි ඉස්සල්ලාම දාන ද්‍රවය පිළිබඳව කිව්වා නේද මොන ද්‍රවයද අපි දාන්නේ ඝනත්වයෙන් වැඩි ද්‍රවය ඝනත්වයෙන් වැඩි ද්‍රවය නේ හරි මම පොඩ්ඩක් මෙන්න මේ පැත්තේ මේ විදිහට සම උස තියන හරි භාජන දෙකක් ගන්නවා එකම මට්ටමේ තියාගෙන හරි එකම මේසයක අපි හිතමු මිලිලීටර් සම්පීය ලීටර් දෙකක් ගන්නවා හරි එකම හරි එතකොට එක බීකරයකට මන් දානවා ජලය අනිත් බීකරයකට මන් දානවා භූමි තෙල් හරි භූමි තෙල් දාන ඕගොල්ලෝ එකම උසකට මේ භූමි තෙල් සහ ජලය දැම්මා කියලා ගන්නකො එකම උසකට එතකොට මේ පතුල මත ඇති කරන පීඩන ජලයෙන් ඇති කරන පීඩනය සහ හරි ජලයෙන් ඇති කරන පීඩනය සහ භූමි තෙල් වලින් ඇති කරන පීඩනය එකිනෙකට සමාන වෙයිද
නැහැනේ. ඇයි සමාන වෙන්නේ නැත්තේ? අපි දන්නවා ද්‍රවස්ථිති පීඩනය කියලා කියන්නේ උස වාරයක් ඝනත්වය වාරයක් ගුරුත්වජ ත්වරණය. උස පමණක් නෙවෙයිනේ පුතා බලපාන්නේ මේ ද්‍රවස්ථිති පීඩනය කරේ. මොකද්ද බලපාන්නේ? ඝනත්වයත් බලපාන. එතකොට ජලයේ ඝනත්වය භූමිතලවල ඝනත්වය වෙනස්. නේද? එතකොට ජලයේ ඝනත්වය වැඩි භූමිතලවල ඝනත්වයට වඩා. එහෙනම් ජලය අඩංගු භාජනයේ පතුලමට ඇති කරන පීඩනය වැඩි භූමිතල අඩංගු භාජනයේ පතුලමට ඇති කරන පීඩනයට වඩා නේ. හරි. දැන් එහෙනම් අපිට මේ පතුල් මත මේ පතුල මත එක හා සමාන පීඩනයක් ඇති කරගන්න භූමිතල් වැඩි උසකටත් නේ ජලය අඩු උසකටත් දාන්න වෙනවා. නිකන් හිතන්නකො අපිට ඕන පතුල මත සමාන පීඩන ඇති කරගන්න. පතුල මත සමාන පීඩන ඇති කරගන්න නම් ළමයි මොකද කරන්න ඕන? ජලය අඩු උසකටත් නේද? භූමිතෙල් වැඩි උසකටත් ගන්න ඕනේ. ඇයි? භූමිතෙල් වල ඝනත්වය අඩුයි. ඝනත්වය අඩු නිසා වැඩි උසකින් තමයි ජලය මගින් පතුල මත ඇති කරන පීඩනය සමාන පීඩනයක් ඇති කරන්න පුළුවන් වෙන්නේ. හැදෙන්නේ නේද? හරි. දැන් මෙතෙන්ටත් ඒ කාරණේම ඇප්ලයි කරොත් අපි හරි ඒ කාරණේම ඇප්ලයි කරොත් ඔගොල්ලෝ හිතන්න ඕන මෙතන තියෙන්නේ ඝනත්වය අඩු ද්‍රවය. ඝනත්වය අඩු ද්‍රවය භාවිතයෙන් ඇති කරන ද්‍රවස්ථිති පීඩනය මේ ඝනත්වය වැඩි ද්‍රවයෙන් යම්කිසි ද්‍රව කඳකින් සන්තුලනය කරන්න නම් ඔගොල්ලෝට තේරෙන්න ඕන මේට වඩා අඩු උසක් ප්‍රමාණවත්. මේට වඩා අඩු උසක් ප්‍රමාණවත් නේ. වැඩි උසක් ඕනේ නැහැ. පැහැදිලි නේද? අඩු උසකින් පුළුවන්. මොකද හේතුව මේ ද්‍රවයේ ඝනත්වය වැඩි වුණාම අඩු උසකින් මෙන්න මෙතන ඇති කරන පීඩනය ඇති කරන්න පුළුවන් මෙතෙන්. තේරෙනවද? එහෙනම් නිවැරදි වෙන්නේ තුන්වෙනි මාවත. දෙවෙනි එක වැරදි. පළවෙනි එකත් වැරදි. පැහැදිලිද? එහෙනම් නිවැරදි වෙන්නේ මෙන්න මේ විදිහට. එහෙනම් දැන් ඔය විදිහට මේ ද්‍රවය දැම්මට පස්සේ මාවකය හැදෙන්නේ ඔනෝම. මාවකය හැදෙන්නේ ඔනෝම. ඔය විදිහට තමයි මේ ඝනත්වයෙන් වැඩි ද්‍රවය හරි අන්තර්ගත වෙන්නේ. පැහැදිලිද? හරි. මම මේ කියපු කාරණේ පැහැදිලිද? කාට හරි තේරුනේ නැත්නම් කියන්න. හරි. මොකද විභාගෙදී මේ වගේ දේවල් විභාගෙට අහලා අඳින්න කියලා දෙනවා. හරි. ඒ නිසා එන්නේ නැත්තත් අගාලා කියන්න. හරි එහෙනම් හැමෝටම තේරිලා මතක වෙන විදිහට හරි එහෙමනම් ඔන්න මම එතනින් යාට කතා කරනවා. හරි දැන් ඔන්න මේ අමතරව වෙන ඝනත්වයෙන් අඩු ද්‍රවය දැම්මා මම මේ ද්‍රවය B ද්‍රවය හැටියටත් මේ ද්‍රවය A ද්‍රවය හැටියටත් නැත්නම් XY කියලා ගමු. හරි XY කියලා ගන්න. හරි මේ ඝනත්වයෙන් වැඩි ද්‍රවය X ඝනත්වයෙන් අඩු ද්‍රවය Y කියලා මම තෝරගන්නම්. පැහැදිලි නේද? හරි දැන් ඔන්න පුතා අපි හොඳට බලමු මෙන්න මේ ද්‍රව දෙක වෙන් වෙන මායිමක් තියෙනවනේ නේද? ද්‍රව දෙක වෙන් වෙන මායිමක් තියෙනවා. මෙහෙම උඩින් එන ද්‍රවයයි යටින් එන ධාතුවෙන් වැඩි ද්‍රවය මෙහෙම වෙන් වෙන මායිමක් තියෙනවා. ආන්නේ මායිමට අපි දෙනවා නම. හරි මොකන්ද? මෙන්න මේකට අපි දෙනවා නමක් පුතා. මේකට අපි කියන්නේ අතුරු මුහුණත කියලා. අතුරු මුහුණත ද්‍රව දෙක වෙන් කරන අතුරු මුහුණත කියලා කියනවා. හරි. ඈදෙනිද? ද්‍රව දෙක වෙන් කරන අතුරු මුහුණ. ඈදෙනිද? මෙන්න මේ අතුරු මුහුණත මට්ටමේදී නේද? මෙහෙම මම අතුරු මුහුණත මට්ටමේදී මෙන්න මෙහෙම රේඛාවක් ඇත්තා. දැන් අතුරු මුහුණත මට්ටමේදී ද්‍රවස්ථිති පීඩන නේද? එහෙම නැත්නම් මේ ඇති කරන ඉහලින් ඇති කරන පීඩන දෙක මොකද වෙන්න ඕන පුතා? සමාන වෙන්න ඕනනේ. පැහැදිලි නේද? සමාන වෙන්න ඕන. හරි. දැන් මම මේකේ අර කලින් ලකුණු කරා වගේ A ලක්ෂ්‍ය සහ
ලක්ෂය කියලා ලක්ෂ දෙකක් ලකුණු කරනවා හරි දැන් මං ඒ ලක්ෂයේ පීඩනය ලියනවා මෙන්න මේ බාහුවේ මොකද කරන්නේ ඒ ලක්ෂයේ පීඩනය ලියනවා මේ බාහුව ඇතුලේ හරි ඒ ලක්ෂයේ පීඩනය මං ලියන්නම් PA කියලා PA සමානයි වායුගෝලීය පීඩනය මං ගන්නවා P නෝට් කියලා හරි වායුගෝලීය පීඩනය මං ගන්නවා P නෝට් කියලා හරි එහෙනම් P නෝට් ගන්න මේ මොකද වායුගෝලීය පීඩනේ එදිලානේ තියෙන්නේ මේ බාහුව දෙකටම නේද එහෙනම් P නෝට් ගන්න මෙන්න මේ ද්‍රව කඳ නිසා ඇති කරන පීඩනය එතකොට මේ ද්‍රව කඳේ උස මේ ද්‍රව කඳේ උස අපි H X කියලා හිතමුකෝ x ද්‍රවයෙන් ඇති කරපු ද්‍රව කඳනේ වේ එනිසා උස සිම්පල් h ආදස්ථානයේට x කියලා ගමයි එතකොට h x වාරයක් මේ ද්‍රවයේ ඝනත්වය මං ගන්නා rho x කියලා h x rho x වාරයක් එහෙනම් ඔන්න ඊළඟයේ පීඩනය පුතා මොකද්ද p නෝඩ් දල h x rho x ඇදලි නේද හරි b ලක්ෂයේ පීඩනය අපි ලියමුකෝ pb කියලා pb කියලා කියන්නේ මොකද්ද pb කියලා කියන්නේ මේ පැත්තෙන් වායුගෝලීය පීඩනය එදිරට එනවා p ගන්න මෙතනින් ද්‍රව කඳක් තියෙනවා අපි මේ ද්‍රව කඳේ උස හරි මෙන්න මේ මාවකය දක්වාවන උස අපි හිතමුකෝ hy කියලා එහෙනම් hy වාරයක් මේ ද්‍රවයේ ඝනත්වය ρy නම් හරි ρy වාරයක් g නේද ඔන්න ඔය විදිහට අපිට ලියන්න පුළුවන් ඈදලිද හරි දැන් පුතා මෙන්න මේවා ලියන්න ඇත්තටම පූර්ව උපකල්පන ටිකක් තියෙනවා හරි මම දැන් මේ ලියපෙක නැවත පොඩ්ඩක් කතා කරනවා හරි නැවත පොඩ්ඩක් කතා කරනවා ඔන්න ආගන්න පුතා ඔගොල්ලෝ මම මේ කියන උදාහරණය පිළිබඳව චුට්ටක් හිතලා බලන්න හරි. ඔන්න පුතා සංවෘත කුටීරයක් තියෙනවා. මේ සංවෘත කුටීරයේ ඇතුළත කුටීර දෙකක් තියෙනවා. ඇතුළත කුටීර දෙකක් වෙන් කරලා තියෙනවා හරි. හැබැයි මේ කුටීර දෙක වෙන් කරලා තියෙන්නේ එකිනෙකින් සංවෘත වෙන ආකාරයට තුනී රබර් පටලයක් පාවිච්චි කරලා හරි. තුනී රබර් පටලයක් පාවිච්චි කරලා තමයි වෙන් කරලා තියෙන්නේ හරි ඈදලිද හරි දැන් ඕගොල්ලෝ මෙන්න මෙහෙම හිතන්න මෙන්න මේ කුටීරයේ ඇතුළට වාතය ඇතුල් කරන යම්කිසි උපක්‍රමයක් මගින් හරි මේ කුටීරයේ ඇතුළට වාතය ඇතුල් කරන යම්කිසි උපක්‍රමයක් මගින් ඇතුල් කරන්නත් පුළුවන් පිට කරන්නත් පුළුවන් හරි එහෙම හිතන්නකෝ හරි ඇතුල් කරන්නත් පුළුවන් පිට කරන්නත් පුළුවන් හැබැයි එකල මේක වහලා දාන්න පුළුවන් හරි එහෙම උපක්‍රමයක් තියෙනවා දැන් මෙහෙම හිතන්න ඕගොල්ලෝ මේ ඇතුළත මොනවත්ම වායු බිඳුවක්වත් නැහැ හරි වායු අණුවක්වත් නැහැ එතකොට මේ තුල තියෙන රික්තයක් නේ මේ දෙපැත්තේම දෙපැත්තේම තියෙන රික්තයක් ඒ කියන්නේ ඇතුළත පීඩනයක් නැහැ දැන් අපි හිතමු මෙන්න මේ කුටීරයට මම වායු ඇතුල් කරනවා කියලා. එතකොට මේ කුටීරයට වායු ඇතුල් කරනකොට මේ කුටීරයේ වායුවෙන් පිරෙද්දි පිරෙද්දි මේ ඇතුළත පීඩනය එන්නේ මොකද්ද වෙන්නේ ළමයි වැඩි වෙනවා. හැබැයි මේ පැත්තේ තියෙන්නේ ශූන්‍ය පීඩනයක්. එතකොට මෙතන පීඩනය වැඩි වෙනකොට මෙතන ශූන්‍ය පීඩනයක් තියෙනකොට මේ රබර් පටලය තුනී රබර් පටලය කොයි පැත්තට හැරෙයිද මේ තුනී රබර් පටලය හැරෙනවා මෙන්න මේ පැත්තටනේ තේරෙනවා නේද ඔයගොල්ලන්ට මේ රබර් පටලය හැරෙනවා මෙන්න මේ පැත්තට ඔව් ඇයි මේ පැත්තේ වායුව තියෙනවා ඇති කරන පීඩනය යම් කිසි ආකාරයක් මේ පැත්තේ වායුව නැහැ ඇති කරන්නේ ශූන්‍ය පීඩනය ඒ නිසා මේ පැත්තට හැරෙනවා ඈදෙද දැන් නිකන් හිතන්න මේකේ ඇතුළතට දාපු වායුවේ පීඩණයට සමාන පීඩනයක් එනකන් මේකෙන් වායුව මේ තුලට ඇතුල් කරා. එතකොට ආයෙමත් අපිට දැක ගන්න පුළුවන් මේ රබර් පටලය මොකද වෙන්නේ හරියට තලීයව තියෙනවා. තලීයව. ඒ සමතලව තියෙනවා දැක ගන්න පුළුවන්. ඈදෙද? එතකොට මේ පැත්තේ වායු මේ වායුවේ පීඩනය මේ පැත්තේ තියෙන වායුවේ පීඩනයට සමානයි නේ? ඈදෙලි නේද? හරි.
දැන් මේ පැත්තට මම ඇතුල් කරනවා මේ පැත්තේ වායුවේ පීඩනයට වඩා වැඩි පීඩනයක් ඇති වෙනවා මේ පැත්තට ඇතුල් කරනවා මේ පැත්තේ පීඩනයටත් වඩා වැඩි පීඩනයක් ඇති වෙනවා එතකොට මේ රබර් පතලය මෙහෙම තියෙන්නේ නැතුව මොනවම හැරෙනවා එහෙම හැරෙනවා ඇයි එහෙම හැරෙන්නේ පුතා හැරෙන්නේ මෙන්න මේ පැත්තේ පීඩනය මේ පැත්තේ පීඩනයට වඩා වැඩි නිසා හැදෙලිද එහෙනම් අපිට යම් කිසි නිගමනයකට එන්න පුළුවන් මෙන්න මේ පිළිබඳ යම් කිසි පද්ධති දෙක වෙන්වීම සිද්ධ වෙන මායිමකදී එකකින් ඇති කරන පීඩනය අනෙකට වඩා වැඩි වුණොත් මොකද වෙන්නේ ඒ වැඩි පීඩනය පැත්තෙන් අඩු පීඩනය පැත්තට තල්ලුවක් නැත්නම් අඩු පීඩනය පැත්තේදී බැලුවොත් එමේ මේ පැත්තට නේද උත්තල ස්වභාවයක් එනවා වැඩි පීඩනය පැත්තේ ඉඳලා බැලුවොත් අවතල ස්වභාවයක් එනවා ඇහැදිලි නේද දැන් ඕගොල්ලෝ හිතන්නකෝ ඕගොල්ලෝ බැලුම් බෝලයක් අරගෙන කුඹනවා බැලුම් කුඹන්න හරි ආසයිනේ ළමයි බැලුම් බෝලයක් කුඹනවා එතකොට බැලුම් බෝලය ඇතුලේ වාතයේ පීඩනය පිටත වායුගෝලීය පීඩනයට වඩා මොකද වෙන්නේ වැඩි. දැන් ඇතුළේට නිකන් අපි හිතමු ඇතුළට ගිහිල්ලා අපි බැලුවොත් බැලුම් බෝලය පිටතට නේරලා තියෙනවා. ඒ කියන්නේ ඇතුල් පැත්තෙන් පිට පැත්තට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඇතුල් පැත්තෙන් අවතල ස්වභාවයක් තමයි දරන්නේ. දැන් අපි බැලුම් බෝලය පිට පැත්තෙන් බැලුවාම අපිට පේන්නේ වායුගෝලීය පැත්තට උත්තර වෙලා නේ. ඇහැදිලි නේද? ඒ කියන්නේ වායුගෝලයේ පැත්තට උත්තර වෙලා කියලා කියන්නේ ඇතුළත පීඩනය වැඩි වායුගෝලයේ පීඩනයට වඩා කියලා. ඇහැදිලිද? ඉතින් ද්‍රවවලදීත් මෙන්න මේ කාරණේම අපිට දැක ගන්න පුළුවන්. මේ කාරණේම දැක ගන්න පුළුවන් ළමයි. හරි. යම් කිසි ද්‍රවයක් අඩංගු භාජනයක අපි නිකන් හිතමු මෙහෙම. ද්‍රව පෘෂ්ඨයේ තියෙන මෙන්න මෙහෙම තලීයව. හරි ද්‍රව පෘෂ්ඨයේ තියෙන මෙහෙම තලීයව. එතකොට වායුගෝලයෙන් ඇති කරන පීඩනයයි මේ ද්‍රවයෙන් ඇති වෙන ඉහළ ඇති කරන පීඩනය අතර වෙනසක් නැහැ. ඒ කියන්නේ මෙහෙම හැරුණා නම් ඔන්න වෙනසක් තියෙනවා. හැරිලා නැහැ නේ. සමානව තියෙන. දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ නිශ්චල වැවක තියෙන ජලය එකම මට්ටමක තියෙනවා. තලීයව තියෙනවා. සමතලව තියෙනවා. ඒ කියන්නේ වායුගෝලයෙන් ඇති කරන පීඩනය දැන් දැන්ට වෙනස් වෙනවද නැහැ. වෙනස් වෙලා නැහැ. දැන් හිතන්න මෙහෙම ඕගොල්ලෝ අර මේ ටෙස්ට් ටියුබ් එකක් අරගෙන ජලය පෙරෙව්වා ටෙස්ට් ටියුබ් එකට. දැන් මාවකේ හැදුණා මෙන්න මෙහෙම. ඈ මාවකේ හැදුණා මෙන්න මෙහෙම. ඔන්න ටෙස්ට් ටියුබ් එකක් ගත්තා. මේ ටෙස්ට් ටියුබ් එකේ ජලය පෙරෙව්වහම මාවකේ ඔන්න ඔහොමයි හැදුණේ. මොකද්ද පුතා ඒකෙන් අර්ථවත් වෙන්නේ? මෙන්න මේ පැත්තේ පීඩනය හරි ඒ කියන්නේ වායුගෝලීය පීඩනය මේ පැත්තේ පීඩනයට වඩා වැඩි කියන එකනේ ඒ කියන්නේ වායුගෝලීය පීඩනය මේ පැත්තේ පීඩනයට වඩා වැඩි මෙහෙම හැරිත් එකනේ අපිට පේන්න තියනවා නම් ළමයි ඔහොම නෙවෙයි මෙන්න මෙහෙම මේකෙන් මොකක්ද අර්ථවත් කරන්නේ මේ පැත්තේ පීඩනය මේ පැත්තේ පීඩනයට සමානයි කියන එකනේ පැහැදිලි නේද දැන් අපිට මේ විදිහට දැක ගන්න ලැබුණා නම් ඔන්න ඔහොම මේ පැත්තේ පීඩනය වැඩි වායුගෝලීය පීඩනයට වඩා පැහැදිලිද හරි එහෙනම් ඔන්න ඊටාම වැදගත් තර්කයක් හරි අපි මෙන්න මේ යූනලය ගැන කියද්දී මම ඔයගලන්ට පළමුව කිව්වා යූනලයේ තියෙන ටික වැඩි විස්කම්භයක් ඇයි මේ වැඩි විස්කම්භයක් මේකට වැඩි විස්කම්භයක් වුවමනා වෙන්නේ අඩු විස්කම්භයකදී ද්‍රවය මෙන්න මෙහෙම shape එකක් ගන්නවා ද්‍රව මාවකය මොකද්ද වෙන්නේ ළමයි මෙන්න මෙහෙම මාවකයක් බවට පත් වෙනවා ද්‍රව මාවකය හැබැයි මේක වැඩි විස්කම්භයක් වෙනකොට මොකද්ද වෙන්නේ මේ කෙලවරේදී තුට්ටක් කොහොම වුණාට ඔන්න ඔහම තලීය වෙනවා නේ ඇදිලි නේද? හරි අන්න එතනදී ඔබට තේරෙනවා ඇති වායුගෝලීය පීඩනයම මෙතන තියෙනවා කියලා ගන්න පුළුවන්.
නැත්තම් පීඩන වෙනසක් තියෙනවා. ඉතින් මේ පීඩන වෙනස ඇත්තටම අපි ඉගෙන ගන්නවා ළමයි මේ පාඩමේදී නෙවෙයි. හරි. පීඩන වෙනස පිළිබඳව අපි ඉගෙන ගන්නවා. හැබැයි මේ පාඩමේදී නෙවෙයි. ඒ නිසා අපිට ඔන්න තේරුම් ගන්න පුළුවන් මේ විදිහට ඇති කරන පීඩන වෙනස. හරි. මේ විදිහට ඇති කරන පීඩන වෙනස අපි විස්තම්භයේ ටිකක් වැඩිපුර ගත්තාම තලීය කියලා ගත්තාම පීඩන වෙනස ශූන්‍යයි කියලා ගන්න පුළුවන්. මෙතන මම අඳින්නේ ඔන්නෝම තලීය. ඇයියේ මම තෝරගත්ත නලය ටිකක් මහතයි. එහෙම නැත්නම් විස්තම්භයේ සෙන්ටිමීටර 1ට වඩා ටිකක් වැඩි ඈ. ඒ නිසා තලීය. පැහැදිලි නේද? හරි. දැන් බලන්න තලීයයි නම් වායුගෝලීය පීඩනයම තමයි මෙතන බෙදෙන්නේ. ඒ නිසා වායුගෝලීය පීඩනය ධන ද්‍රවස්ථිති පීඩනය මෙන්න මේ ද්‍රවයේ පතුලමට ඇති කරන පීඩනයට සමානයි කියලා ගන්න පුළුවන් නේ මම මේ ද්‍රව කඳ විතරක් පුතා අඳින්නම්කෝ මෙන්න මෙහෙම ඔන්න උඩ තියෙන ද්‍රව කඳයි මේ තියෙන නලය හරි මේ තියෙන ද්‍රව කඳ හරි එතන මෙතන තියෙන වායුගෝලීය පීඩනය මෙතන තියෙන වායුගෝලීය පීඩනය ඇයි තලීය නිසා සමතල නිසා මෙතන සමතල නිසා තමයි මේ පැත්තේ පීඩනය මේ පැත්තේ පීඩනයට සමාන වෙන්නේ. පැහැදිලිද? ඒ නිසා තමයි අපිට වායුගෝලීය පීඩනයේ ධන ද්‍රවස්ථිති පීඩනය මෙන්න මේ ද්‍රවයේ පතුලේ ඇති කරන පීඩනයට සමානයි කියලා ගත්තා. පැහැදිලිද? අන්න ඒක තමයි මම මේ B කියලා ගත්තා කියලා කියන්නේ. මෙතන P B කියන්නේ P නෝඩ් ධන HY රෝ Y E කියලා ලියනවා. එහෙනම් මෙන්න මෙතන පීඩනය මෙතන පීඩනයට සමානයි ඒ වගේම වායුගෝලීය පීඩනයේද මෙන්න මේ ද්‍රව කඳ නිසා ඇති කරන පීඩනය මෙන්න මෙතන පීඩනයට සමාන වෙනවා ඉතින් මේ ලියලා තියෙන්නේ අන්න ඒක හැබැයි මෙතනින් පහලට තියන්නේ අනිද්‍රවයනේ නේද මම මෙන්න මේක තමයි මෙතන ඇඳලා තියන්නේ හරි මෙතනින් පහලට තියන්නේ ඊළඟ ද්‍රවයනේ ඊළඟ ද්‍රවයනේ ඔන්නෝම තියෙන්නේ මෙතනින් පහලට දැන් මම මෙන්න මෙතන ලක්ෂයක් ලකුණු කරොත් හරි එහෙනම් දැන් මම මෙතන එකක් ලකුණු කරා ඊටම යටින් ළඟම තියෙන තවත් එකක් ලකුණු කරා හරි මේක මේ මන්ට උඩක් ඈතින් පෙන්නුවාට ඔයගොල්ලෝ එහෙම හිතන්න එපා හරි හරියටම ද්‍රව ප්‍රත්‍යයට යලින් තියෙන එකකුයි හරියටම පහලින් තියෙන එක ඒකේ ඝනකම හිතන්න එපා හරි මේ වගේ තැන් දෙකක් ගත්තහම මේ තැන් දෙකේ පීඩනය සමාන වෙන්න මොකද්ද තියෙන්නේ මෙන්න මේ අතුරු මුහුණත තලීයව එහෙම නැත්නම් සමතලව තියෙන්න ඕනනේ එහෙමද නේද නිකන් හිතන්න මෙතනදී මෙන්න මේ අතුරු මුහුණත අපි හිතමුකෝ මෙන්න මේ විදිහේ හැඩයක් පේනවා කියලා හරි ඕම හැඩයක් පේනවා කියලා නිකන් හිතන්නකෝ එතකොට මේ පැත්තෙන් ඇති කරන පීඩනය පීඩනය මේ පැත්තෙන් ඇති කරන පීඩනයට වඩා වැඩි. ඒ නිසානේ ඔහොම හැදෙන්නේ. නේද? දැන් අපි හිතමුකෝ අතුරු මුහුණත ඔහොම නෙවෙයි. අතුරු මුහුණත තියෙන්නේ මෙන්න මෙහෙම කියලා හිතන්නකෝ. හරි? එහෙනම් මොකක්ද අර්ථවත් වෙන්නේ? මේ පහලින් ඇති කරන පීඩනය ඉහලින් ඇති කරන පීඩනයට වඩා වැඩි. නේද? එහෙනම් දැන් මට මෙන්න මේ විදිහේ තලීය භාවයක් තියෙනවා නම් තලීය භාවයක් තියෙනවා නම් මෙතන පීඩනයට සමානයි කියලා ගන්න පුළුවන්. පුතා මම මෙන්න මේ අතුරු මුහුණතේ ලකුණු කරපු මේ B කියන ලක්ෂය ඇත්තටම අතුරු මුහුණතර චුට්ටක් පහලින් ලක්ෂයක්. හරියට මෙන්න මේ වගේ ලක්ෂයක් තමයි B කියලා කියන්නේ. උඩින් නෙවෙයි චුට්ටක් පහලින් ඒ කියන්නේ මේ අතුරු මුහුණත වෙන් කරන මායිමට චුට්ටක් පහලින් හරි ඒ මායිමේම කියලා හිතන්නකෝ B කියලා කියන්නේ එහෙනම් මෙන්න මේ B වල පීඩනය හරි දැන් මම මෙතන T කියලා ලක්ෂ්‍ය දාන්නම්කෝ T වල පීඩනයට සමානයි කියලා ගන්න මොකද හේතුව මේ අතුරු මුහුණත
සමතලයි කියලා තියෙන හේතුව තමයි ඒක තෝරගන්න අපි ගන්න. අතුරු මූණත සමතලයි, තලීයයි. සමතලයි එහෙම නැත්නම් තලීයයි කියලා කියනවා. ඇදලි නේද? හරි එහෙනම් මෙයාව ලියලා තියෙන්නේ පුතා මෙයාගේ සමතල බවත් මෙයාගේ සමතල බවත් සලකලා. වායුගෝලීය පීඩනය මෙතන පීඩනයට සමානයි. ඒ පීඩනය ධන ද්‍රවස්ථිති පීඩනය මෙයාගේ පතුල පීඩනයට සමානයි. එයාගේ පතුල පීඩනය මෙන්න මේ පීඩනයට සමානයි. පැහැදිලිද? ඒ නිසා තමයි PB සමානයි P නෝට් ධන HY රෝ Y D කියලා ලියන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිද? හරි. ඒ විදිහටම මේ පැත්තෙන් හිතන්න මේ අතුරු මෙන්න මේ කියන මාවතේ සලීය මාවතයක්. හරි. එතකොට මේ පැත්තෙන් ඇති කරන වායුගෝලීය පීඩනය මෙතනට චුට්ට පහළයි පීඩනයට සමානයි. එතකොට මේ ද්‍රව කඳ මගින් ඇති කරන පීඩනය මෙන්න මෙතන පීඩනයට සමානයි. ඒ කියන්නේ ද්‍රව කඳ මගින් ඇති කරන පීඩනය වායුගෝලීය පීඩනය කරුව මෙතන පීඩනයට සමානයි. අන්න ඒ නිසා තමයි PA සමානයි P නෝට් ධන HX OX D කියලා ලියුවේ. පැහැදිලිද නැද්ද? මේ ලියපු කාරණේ මම දැන් පැහැදිලි කරපු දේ පැහැදිලිද නැද්ද? පැහැදිලි නැත්නම් කරුණාකරලා කියන්න. පැහැදිලි නැති කෙනෙක් ඉන්නවා නම් කරුණාකරලා කියන්න. හරි. එහෙමනම් ඔන්න මෙන්න මේ මට්ටම් දෙකේදී පීඩන සමානයි නේද? පැහැදිලිද? ඒක ඇවිල්ලා අපි ඉදිරියේදී ඉගෙන ගන්නවා එකම ද්‍රවයක සමාන මට්ටම් වල පීඩන සමානයි කියලා. එකම ද්‍රවයක සමාන මට්ටම් වල පීඩන මොකද වෙන්නේ? සමානයි. එකම ද්‍රවයක සමාන මට්ටම් වල පීඩන මොකද වෙන්නේ? සමානයි. එහෙනම් පුතා මෙන්න මේ පීඩන දෙක සමාන වෙන්නේ කියලා නේද? එහෙනම් ඔන්න T නෝට් ධන HX OX D සමානයි T නෝට් ධන HY OY D. පැහැදිලි නේද? හරි. දැන් බලන්න මේක සමාන කරාම P නෝට් කියන එක කැපිලා යනවානේ. ඊට පස්සේ D කියන එකත් කැපිලා යනවා. එතකොට මේ පැත්තෙන් එනවා HX ROY සමානයි HY ROY කියලා. HY ROY කියලා. හරිද? හරි. දැන් මෙන්න මේ සම්බන්ධය අපිට යොදා ගන්න පුළුවන් ඝනත්ව සංසන්දනය කරන්න. දැන් අපිට ඕන නිකන් හිතන්නකෝ මෙහෙම ඝනත්ව සංසන්දනය කිරීම කියලා කියන්නේ මේ ඝනත්ව අතරේ අනුපාතය කියලා. මේ ඝනත්ව අතරේ අනුපාතය සමාන වෙනවා නේද? මේ උස අතරේ අනුපාතයේ පරස්පරයට නේ. සුට්ටක් බලන්නකෝ. ඔන්න බලන්න රෝ x බෙදීම රෝ y සමාන වෙනවා h y බෙදීම h x. ඒ කියන්නේ ඝනත්ව අතරේ අනුපාතය උස අතරේ ද්‍රව කඳේ උස අතරේ අනුපාතයේ පරස්පරයට උඩ යට මාරු වෙලා තියෙනවා. මේකට අදාළව මෙතන තියෙන. මේකට අදාළව මෙතන තියෙන. නේද? එහෙනම් ඝනත්ව අතරේ අනුපාතය සමාන වෙනවා උස අතරේ අනුපාතයේ පරස්පරයට. පැහැදිලිද? හරි. එහෙමනම් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් ඝනත්ව සංසන්දනය කරන්න. අපිට කරන්න තියෙන්නේ පුතා මෙන්න මේ උසවල් දෙක මැනගන්න විතරයි. ඒ උසවල් දෙක අරගෙන ඒකේ අනුපාතය අරගෙන ඒකේ පරස්පරය ගත්තාම ඒක ඝනත්ව අතරේ අනුපාතයට සමාන වෙනවා. ඒක ඝනත්ව අතරේ අනුපාතයට සමාන වෙනවා. පැහැදිලිද? පැහැදිලිද? මේක තව චුට්ටක් ඉස්සරහට ගෙනියනකොට ඕගොල්ලෝ දැන් හිතන්නකෝ මෙහෙම මේ ද්‍රව කඳන් දෙකේ උස මැනලා උස ඇතුරින් ඝනත්ව අතරේ අනුපාතය ගන්නවා කියන එක කරන්න පුළුවන්. හැබැයි මම මේ පර්යේෂණ කටයුත්ත ළමයෙකුට දුන්නොත් ඒ ළමයා
උසමැනීම නිවැරදිව කරේ නැත්තම් මොකද්ද වෙන්නේ? ඈ උසමැනීම නිවැරදිව කරේ නැත්තම් මොකද්ද වෙන්නේ? ඝනත්වාකරය අනුපාතය මොකද්ද වෙන්නේ? පැහැදිලිවම වෙනස් වෙනවා. නිකන් හිතන්න මේ උසාතර නැත්නම් මේ උසවල් එච්චර ලොකු ප්‍රමාණ නෙවෙයි කියලා හිතන්නකෝ. ඔගොල්ලෝ නිකන් හිතන්න උස අපි තෝරගත්තේ සෙන්ටිමීටර් 3ක් කියලා හිතන්නකෝ එක අවස්ථාවක. එතන සෙන්ටිමීටර් 3කට මනින්දි මිලිමීටර් 1ක වැරද්දක් කරනවා. සෙන්ටිමීටර් 3කට මිලිමීටර් 1ක වැරද්දක් කරනවා ළමයා. හරිද? එතකොට සෙන්ටිමීටර් 3කට මිලිමීටර් 1ක වැරද්දක් කියලා කියන්නේ අපි දන්නවා පර්සන්ටේජ් එක ගත්තාම ඔක ලොකු ගාණක්. නේ? ප්‍රතිශතය ගත්තාම නිකන් හිතන්නකො මිලිමීටර් 1 බෙදීම 30. ගුණ කිරීම 100ට 100. මේකේ පර්සන්ටේජ් එක ගත්තාම නිකන් 3.0 ඔය වගේ ගාණක් නේ. ඒතර මේ පර්සන්ටේජ් එක 100ට 1ට වඩා වැඩි. ඒ කියන්නේ පුතා අපේ මනිනේක හරියටම කරන්න ඕනනේ. මනිනේක හරියටම කරන්න ඕන. කවුරු හරි උස අඩු වෙලා තියෙනකොට මනිනේකේ වැරද්දක් කරෝ. එතනින් ඇති වෙන මිනුමේ ප්‍රතිශත දෝෂය ඉතා විශාල වෙනවා. ඒ විශාල දෝෂය සහිත අගය දාලා ඝනත්වය ගණනේ ඝනත්ව සංසන්දනය කරාම ලැබෙන පිළිතුර ඔයගොල්ලන්ට පිළිගන්න පුළුවන්ද? නැහැනේ. තේරෙනව නේද? එහෙනම් එතනදී වැරද්දක් වෙනවා. ආන්නේ ඒ නිසාම භෞතික විද්‍යාවේ අපි මේ වගේ පර්යේෂණ සැලසුම් කරද්දී ඍජු මිනුම් දෙකකින් පමණක් ඝනත්ව සංසන්දනය කිරීම කරන්නේ නැහැ. හරි? රුජුමිනුම් දෙකකින් පමණක් ඝනත්ව සංසන්දනය කිරීම කරන්නේ නැහැ පුතා. පැහැදිලිද? ඉතින් මේ සඳහා අපි කරන්නේ මොකද්ද? ප්‍රස්තාරික ක්‍රමයකට යනවා. පැහැදිලිද? එතකොට අපිට රීඩින්ග්ස් 6ක් විතර ගන්න ඕන. ප්‍රස්තාරයක් අඳින්න අඩුම තරමේ පාඨාංක ඛණ්ඩාංක 6ක්වත් තියෙන්න ඕන. ඒ කියන්නේ මෙතනදී අපි උස වෙනස් කර කර අගයන් 12ක් මනින්න ඕනේ. එතකොට තමයි අපිට වඩා නිවැරදිව ප්‍රස්තාරයක් ඇඳලා ඒ ප්‍රස්තාරයෙන් පුතා ඝනත්ව සංසන්දනය කරන්න හැකියාව ලැබෙන්නේ. පැහැදිලි නේද මං කියන දේ? හරි, දැන් මම මේක ප්‍රස්තාරයක් අඳින්න සුදුසු ආකාරයට හදනවා නම් හරි මට තීරණය කරන්න වෙනවා ස්වායත්ත විචල්ය සහ පරායත්ත විචල්යනේ. මොකද පුතා ස්වායත්ත විචල්ය හා පරායත්ත විචල්ය තීරණය කරන්න වෙනවා. දැන් මෙතන තියෙනවා අපි මනින රාශීන් දෙකනේ. එකක් තමයි HX, අනිත් එක තමයි HY. අපිට මෙන්න මේ රාශීන් දෙක විචල්යන් හැටියට තෝරගෙන ඒ විචල්යන් ස්වායත්ත විචල්යටත් පරායත්ත විචල්යටත් තෝරගන්න වෙනවා. දැන් අපි බලමු අන්නේ දේ කරන්නේ කොහොමද. දැන් මම මෙන්න මේ දෙන්නගේ HX HY කියන දෙන්නගේ මම ගන්නවා පුතා. මම නිකන් හිතනවා මෙහෙම HX ස්වායත්ත විචල්ය හැටියට ගන්නවා කියලා හිතන. මොකද පුතා HX ස්වායත්ත විචල්ය හැටියට ගන්නවා කියලා හිතනවා. හරි, දැන් හිතුවට බෑ ඒක පුළුවන්ද කියලා බලන්න ඕනනේ. හරි, දැන් අපි බලමුකෝ මේකෙන් පුළුවන්ද කියලා. HX කියලා කියන්නේ මෙන්න මේකනේ නේද? මෙන්න මේ අතුරු මත් අතුරු මූණත මට්ටමට වඩා X කියන ද්‍රවය අඩංගු මාවතේ මට්ටමට තියෙන උස තමයි HX කියලා කියන්නේ.
कोहोमद वेनाकराने මෙතෙන්ට තව ද්‍රවය දාන්න එපා නේද මොන ද්‍රවයද දාන්න ඕන y නෙවෙයි x නේ දාන්න ඕන x කියන ද්‍රව කඳේ උස වැඩි කරන්න නම් අපිට හිතනවා x ද්‍රවය තව ටිකක් දාන්න ඕන කියලා නේ එහෙම නේද x ද්‍රවය තව ටිකක් දාන්න ඕන කියලා හිතනවා හරි මම දැන් x ද්‍රවය අරගෙන මේක ඇල කරලා මේ බාහුවට දානවා एक द्रव्य टूटता एक अमितांड को अरे यम प्रमाण यार दैम्मा दैम दैम्मा हम वेन दे ही तान ने मुखाद्य वेने मेतें तो दापु गमां पुता मैं द्रव्य निता मैं मात्तम इहलत यानवा के लन आप इतने नहीं नहीं दर अरे अच्छा तो मैं वेने इहलत यानवा तमाई है भाई आवधे आप तीनों एक බලන්න හොඳට කල්පනා කරන්න මෙතෙන්ට අපි යම් ද්‍රව ප්‍රමාණයක් දාපු ගමන් ඒ ද්‍රව ප්‍රමාණය ඇති කරනවා යම් කිසි පීඩනයක් නේ නිකන් හිතන්නකෝ ඒ ද්‍රව ප්‍රමාණය ඇති කරනවා යම් කිසි පීඩනයක් ඒ පීඩනය මේ පැත්තෙන් දරාගත්තොත් තමයි මේක සන්තුලනේ වෙලා පවතින්නේ නේ දැන් මේක ද්‍රවය දාන්න කලින් පීඩනවල සමානතාවයකින් සන්තුලනය වෙලා නැතිනේ. ඒතර තවත් ටිකක් මෙතෙන්ට දැම්මොත් මේකේ සන්තුලනය බිඳ වැටෙනව නේද? ඔව් මේ පැතෙන් ඇති කරන පීඩනය වැඩි වෙනවා පුතා. වැඩි වුණොත් මොකද්ද වෙන්නේ? එහෙම් මෙහෙට තල්ලු කරනවා. මේ නැත්තෙන් පීඩනය වැඩි වුණොත් මෙහෙට තල්ලු කරනවා. ඒ කියන්නේ මේ ද්‍රවය ධාතු ගමන් වෙන වැඩේ තමයි. මේ ද්‍රවයෙන් ඇති කරන පීඩනය නිසා මේ පැත්තට ඒ තල්ලු ඇවිල්ලා පීඩනය ඇවිල්ලා මෙන්න මේ අතුරු මුහුණත උඩට යවනවා අතුරු මුහුණත උඩට යවනවා නිකන් හිතන්න මෙහෙම මම මෙතෙන්ට දැම්මා සෙන්ටිමීටර් 2ක් උසට වතුර දැම්මයි කියලා මේ මේ ද්‍රවය x ද්‍රවය දැම්මයි කියලා හිතන්න සෙන්ටිමීටර් 2ක් උසට මේකයි වෙන්නේ 2ක් උසට දැම්මා නම් एक मेथनिंग वैडियो अनीत का मेथनिंग वैडियो ये तो बट बालान ने बोला अतुरु मून ते एक किंग उड़ाटा गया हम अरे मेथनिंग एक आप वैडियो ना हम ये वैडिवी में मिन्न मियां वैडिकरण डे हेतु आप पहने ने ये सेंटीमीटर देखा दम माँ मेथनिंग एक आप उड़ाटे ना අතුරු මූණතට වඩා නැවත මුල් මට්ටම තියන්නේ අර කලින් ගානමයි කලින් ගානමයි තවත් වතුර දැම්මහම වෙන්නේ ඒ දාන ප්‍රමාණය දෙකට බෙදලා මෙතනින් ප්‍රමාණයකුත් මෙතනින් ප්‍රමාණයකුත් රැඳෙනවා අතුරු මූණත උඩට යන ඒ කියන්නේ මෙන්න මේ ද්‍රව කඳේ උස වෙනස් වෙන්නේ නැහැ गान पुलवंद හරි දැන් මට කියන්න කවුරු හරි මම මේ කියපු කාරණේ තේරුනේ නැද්ද තේරුනේ නැති කෙනෙක් ඉන්නවා නම් තග්ගාලා කියන්න ආපහු පැහැදිලි කරන්න
හරි එහෙනම් ඔන්න මේ ආපව සුට්ටක් පෑදිලි කරන්න කියලා කියනවා හරි ඔන්න ආගන්නකෝ දැන් ඔන්න අපි හිතනවා මෙන්න මෙයා ස්වායත්ත විචල්ය හැටියට ගන්නවා කියලා ඒ කියන්නේ එක් මෙන්න මෙයා අපි ස්වායත්ත විචල්ය හැටියට ගන්නවා කියලා හිතනවා හරිද දැන් එහෙම හිතලා මේ බාහුවට x කියන ද්‍රවයෙන් යම් ප්‍රමාණයක් දානවා දැම්මම මට කියන්න y ද්‍රවය ඔය තියනවට වඩා y ද්‍රවය වැඩි වෙනවද තව x ද්‍රවය දැම්මම y ද්‍රවය වැඩි වෙනවද කියලා අහන්න වැඩි වෙනවද නැහැනේ එහෙනම් x ද්‍රවය දැම්මම මොකද්ද වෙන්නේ අතටම වෙන්නේ මේකයි මෙතෙන්ට දාපු ගමන් ආනේ ද්‍රවය මෙතෙන්ට අමතරෝ පීඩනයක් යොදනවා ඒ යොදන පීඩනය සන්තුලනය කරගන්න බැහැ ඒ නිසා මොකද්ද කරන්නේ මෙන්න මේ අතුරු මුහුණත ඉහළ දාලා ඒ ද්‍රවය සමසේ බාහුව දෙකට ගන්නවා හරි දැන් නිකන් හිතන්නකෝ ඔයගොල්ලෝ මෙහෙම යෝනලයට ආරම්භයේදී ද්‍රවයක් දැම්මාම මේ විදිහට එක මට්ටමේ තියෙනවානේ. තවත් ද්‍රවය දැම්මහම මේ එක භාවයකට දාන්නේ අපි. දැම්මහම ඒ ටික මෙහෙම රැඳෙනවද? නෑ. ඇයි එහෙම රැඳෙන්නේ නැත්තේ? ඇයි ළමයි මේ ටිකේ පීඩනය දරාගන්නේ කවුද? දරාගන්නේ කවුද? දරාගන්නේ බෑ. ඒ නිසා මෙහෙම දාපු ගමන් මොකද වෙන්නේ? මේ ද්‍රවය මේ පැත්තටත් යනවා. හරි යනවා කියලා කියන්නේ ඇත්තටම මේ ටික තල්ලු වෙන්නේ. ඊට පස්සේ එකම මට්ටමට ඔන්න ඕම හැදෙනවා. ආයෙ තව ටිකක් දැම්මොත් මෙහෙන් තල්ලු වෙනවා එකම මට්ටමකට හැදෙනවා. පැහැදිලි නේද? දැන් මෙතනදි වෙන්නේ අන්න ඒ දෙයමයි. මෙහෙන් ද්‍රවය දැම්මට මොකද මෙයා වැඩි වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ද්‍රව කඳේ උස ඇත්තටම මේ අතුරු මුහුණතට වඩා උසනේ. එයා වැඩි වෙනවද නැහැ? වැඩි වෙන්නේ නැහැ. එහෙනම් මෙතෙන්ට ද්‍රවය දාපු ගමන් ඒ දාන ද්‍රවය මෙහෙම මේ පැත්තටයි මේ පැත්තටයි සමසේ බෙදෙනවා. මේ උසවල් වල වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. තේරෙනවා නේද? මේ උසවල් වල වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ දාන අමතර පීඩනය දෙපැත්තක සමසේ බෙදා ගත්තොත් තමයි මේකේ ඔය විදිහේ සමතුලිතතාවයක් රැක ගන්න පුළුවන් වෙන්නේ. අන්න ඒ නිසා සමසේ බෙදලා අදාළයි. ඒ කියන්නේ hx කියන එක ස්වායත්ත විචල්‍ය හැටියට ගන්නට බෑ. පැහැදිලිද? හරි දැන් මෙහෙම හිතන්නකෝ මම ඔය විදිහට නෙමෙයි මෙහෙම හිතනවා. hy වෙනස් කරනවා කියලා හිතනවා. hy කියන්නේ මොකද්ද පුතා? y ද්‍රවය සඳහා වෙන උද වෙනස් කරනවා කියලා හිතනවා. ඒතර මම y ද්‍රවය තව ටිකක් මේකට දානවා. අන්න බලන්න දැන් වෙන දේ. y ද්‍රවය ටිකක් මේකට දැම්මහම පුතා වෙන කාරණය තමයි මෙන්න මේක. y ද්‍රවයේ මට්ටම වැඩි වෙනවා. හරිද? එතකොට පුතා වයි ද්‍රවය මගින් ඇති කරන පීඩනය මෙන්න මේ බාහුව මත වැඩි වෙනවා. පැහැදිලිද? එතකොට මේ පැත්තේ බාහුව මත පීඩනය අඩු වෙනකොට මොකද්ද වෙන්නේ? මෙහෙන් තල්ලුව මෙහෙට එනවා. මෙහෙන් තල්ලුව මෙහෙට එනවා. එතකොට මේ දාපු ගමන් වෙන දේ තමයි අතුරු මූණත පහලට යනවා දාන කොටම අතුරු මූණත පහලට යනවා මේ ද්‍රවය දාන කොටම මොකද වෙන්නේ අතුරු මූණත පහලට යන ඒ යනවත් එක්කම මොකද වෙන්නේ පුතා බලන්න මේ දැන් මේ අතුරු මූණතට වඩා හරි බලන්න මෙන්න මේ උස වැඩි වෙනවා නේද
මේ උස කියලා කියන්නේ ඔන්න ඔය ගාන. මේ මේ මාවක මේ මේ ද්‍රවයට අදාළ උස කියලා කියන්නේ මෙන්න මේ උසනේ. ඒක වැඩි වුණා. ඒක හරියි. දැන් ඒකම මේ තියෙන්නේ කලින් අතුරු මූණත. මේ තියෙන්නේ අලුත් අතුරු මූණත. දැන් බලන්න පුතා x කියන එකේනා වැඩි වෙනව නේද? අන්න මෙතෙන්ට එනවා. පැහැදිලිද නැද්ද? මේ ද්‍රවය දාපු ගමන් මොකද්ද වෙන්නේ? මේ අතුරු මූණත පහළට ගෙල්ලා මේ පැත්තෙන් ද්‍රවය පොඩ්ඩක් උඩට එනවා. ඇත්තටම උඩට එනවා කියලා කිව්වට ඒ ගානමයි තියෙන්නේ. අතුරු මූණත පහළට යන නිසා මේක චුට්ටක් ඔන්න ඔය විදිහට වෙනස් වෙලා මේ අතුරු මූණත මට්ටම වෙනස් වෙනවා. ඒ නිසා මෙන්න මේ උස අපිට කලින් අගේට වඩා වැඩි අගයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්, මනින්න පුළුවන්. එහෙනම් අපිට ඒ වැඩේ කරන්න පුළුවන්නේ මේ ද්‍රවය දාන, ඒ කියන්නේ ඝනත්වයෙන් අඩු ද්‍රවය තමයි දාන්නේ පුතා. ඝනත්වයෙන් අඩු ද්‍රවය දාපු ගමන් මොකද්ද වෙන්නේ? h2 වෙනස් වෙනවා. h2 ට අනුරූපව xh කියන එකත් වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙයා වෙනස් කරනකොට මෙයා වෙනස් වෙනවා. වෙනස් කරන රාශිය ස්වායත්ත රාශිය. වෙනස් කරන රාශිය ස්වායත්ත රාශිය. වෙනස් වෙන රාශිය ඊට අදාළව පරායත්ත රාශිය වෙනවා. එහෙමනම් මෙයා ස්වායත්ත විදියට මෙයා පරායත්ත විදියට තමයි අපි තෝරගන්නේ. පැහැදිලි නේද? එහෙනම් මේක ප්‍රස්ථාරයක් අදින්න සුදුසු ආකාරයට හැදුවොත් පුතා hx සමානයි රෝ y බෙදීම රෝ x වාරයක් hy. y සමානයි mx ආකාරයේ ප්‍රස්ථාරයක් නේද? එහෙනම් මේක මූලය හරහා යන සරල රේඛාවක්. hy දෙදිරිව hx ගේ ප්‍රස්ථාරය මූලය හරහා යන සරල රේඛාවක්. දැන් අපි ඛණ්ඩාංක නැත්නම් මේකේ පාඨාංක 12ක් ගන්නවා. මේ උසවල් දෙක ගානේ 6ක් අරගෙන ඒව ප්‍රස්ථාර කොලයක ලකුණු කරලා ඔය විදිය ප්‍රස්ථාරයක් අරිනවා. මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය මෙන්න මෙයාට සමානයි නේද? ඔව්. එහෙනම් මෙන්න මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය හොයන. ඒ අනුක්‍රමණය මෙන්න මෙයාට සමානයි. එහෙමනම් ඝනත්ව අතර අනුපාතය අපි අනුක්‍රමණය ඇතුරෙන් ගණනය කරමු. පැහැදිලිද? පැහැදිලිද නැද්ද මේක? කාට හරි අපැහැදිලි නම් කියන්න කොටක් ගාලා. හරි. එහෙමනම් අපි ප්‍රැක්ටිකල් පොත අරගෙන මේකේ ප්‍රැක්ටිකල් එකක් සාකච්ඡා කරමු ඔය ගමන්. හරි. ගන්නකො ප්‍රැක්ටිකල් පොත. ප්‍රැක්ටිකල් පොත ගන්න. තෙල්ල ගන්න. දූනලය භාවිත කරලා ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය හොයන පරීක්ෂණ. යූනලය භාවිත කරලා ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය වෙන පරීක්ෂණය බෙල්ල ගන්න. පරීක්ෂණ අංක 7. පරීක්ෂණ අංක 7.
හරි අපි එහෙනම් පටන් ගමු පුතා පරීක්ෂණය සාකච්ඡා කරන්න. ඒතර පරීක්ෂණයේ නම යූනලය භාවිතයෙන් ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය තේරීම. යූනලය භාවිත කරලා ද්‍රවයක සාපේක්ෂ ඝනත්වය හොයන එක තමයි පරීක්ෂණය. ඉතින් මේ පරීක්ෂණයේදී අපි යොදා ගන්න द्रव्य मुनोवाद उपकरण मुनोवाद यूनालया में संधा होना हमारे कियपु आकार एक तोरण दोना सामान्य विकम्बे गुड़ाप अदु नोवेन अरे गुड़ाप वैरी नोवेन सामान्य सेंटीमीटर एक हमारा देखा कुतर विकम्बे देना यूनालया तोरण दोना गंदा है अरे एक ने हेतु तमाय अरे खाली ये बावे गांड अरे द्रवय विधियट तोरगाते जलय अमिश्र मिश्र नोवेन द्रवया मे सदा तोरगा लुनु के लिए लुनु दाप मिथन देने जलना जल अत्यक मिश्रेना मिश्र नोवेने का गांडो इधन आप तोरगा द्रवय अरे इनका जलय अरे कलंप आधारक वेद चतुराश्रय वेद चतुराश्रय मे मावक वल उसमेन गांड युदा अरे मावक वल उसमेन गांड तम युदा आधारकयाकिलकयान्नेसामान्यंगपि लैबोरेटरी स्टैंड लैबोरेटरी स्टैंड सामान्य भावित स्टैंड विद्यागार आधार अवश्य द्रव्य उपकरण द्रव देखे अरे प्रमाण कुड़ा प्रमाण अरगिन अरे मनोहर भाजने ඒ ද්‍රව දෙක. ඒතර එකක් මතු පිට අනෙත් එක පාවෙනවනේ පුතා. පාවෙන ද්‍රවයේ ඝනත්වය ගිලෙන ද්‍රවයේ ඝනත්වයට පතුලට යන ද්‍රවයේ ඝනත්වයට වඩා අඩුයි. නේද? දැන් කවුරු හරි ඝනත්ව සංසන්දනය කරනකොට ජලයේ ඝනත්වයට වඩා අඩුද වැඩිද කියලා දන්නේ නැහැ කියලා හිතන්නකො. එහෙනම් මොකද කරන්නේ? අර බීකරවල තියෙන කුඩා ප්‍රමාණ දෙකක් අරගෙන වෙනත් භාජනයකට දාලා බලනවා. බැලුවහම වැඩි ඝනත්වයේ තියෙන එක යටට යනවා අඩු ඝනත්වයේ තියෙන එක උඩට පාවෙන. ඒකෙන් හොයා ගන්න පුළුවන් අගයන් නෙවෙයි ඕන. ඈදිලි නේද? අගයන් තමයි හොයන්න හදන්නේ. ඈදිලි නේද? හරි ඒ විදිහට හොයා ගන්න. ඔන්න ඝනත්වයෙන් වැඩි ද්‍රවය කියන්නේ ජලය දැන් පොල් තෙල් එක්ක ගත්තාම ජලය තමයි ඝනත්වයෙන් වැඩි ද්‍රවය. ඉතලාම ජලය මේ තුලට දා ගන්නවා. දාන හැටි මං කියලා දුන්නා. यूनल अलकरला बाहु दिगे गलागिन आकार मे जलयेल मे यूनल अरे यूनल बागेकट वट पोडर अडवे अरे जलय अभी पुरगा बागेकट वट पोडेंडुडाल वाक्यों मेन मे अतर मून तो मेदेन मेन मे वक्ट उतमणिंद बेरवे अरे ऐसा आप ही मुकाबला कराने आप ही यूनाले
යෝනලේට ආරම්භයේදී දාන්නේ භාගයකට වඩා පොඩ්ඩක් අඩු වෙන. හරි. 30ට 40ක් විතර. හරි. ඒ වගේ ප්‍රමාණයක් තමයි උතෙන් 30ට 40ක් විතර පිරෙන්න දානවා. පැහැදිලිද? ඊට පස්සේ ඔන්න අපි බලනවා මම ඔයගොල්ලන්ට කිව්වා ඊළඟට අපි බලන්නේ ජල මට්ටම් දෙක දිහා ජල මාවක දෙක දිහා බලනවා. ඒ ජල මාවක දෙක मीटर कोदु मीटर बागे कोदु वाले कोचर द केला मैंने कहा था अरे आप इतना याम मैंने साफ़ तेरे वाला निकाल इतना तो मेथडिंग आप इतने हुआ मैंने सेंटीमीटर आटा ही दस्तों में काय मैं पहले इतने हुआ मैं सेंटीमीटर आटा ही दस्तों में सुना है मिलीमीटर देखा क्या मैंने साफ़ तेरा आप ही मैं पहले कोदु पोड़ा कोसा අදා ගන්නවා 8.3ට. දැන් ඔන්න ජලය තියෙන 8.3ක උසකට දෙපැත්තෙම. මේකට හේතුව මම පරීක්ෂණයේදී කියන්නම්. හයි මේකට හේතුව මොකක්ද? හරි. ඔන්න ඔය විදිහට අපි පිළිවෙල කරගත්තා. දැන් අපි මොකද්ද කරන්නේ? යෝනලයේ අනිත් එක බාහුවක් දිගේ ඔල් තෙල් බිත්තිය දිගේ ගලාගෙන යන ආකාරයට දානවා. සාමාන්‍යයෙන් අපිට මේ වගේ පාඨාංශ ගන්න පුළුවන්. ඔය උස අරගෙන ඒ උස දල වශයෙන් අපිට සමතරතර ඇතුව බෙදන්න පුළුවන් අගයන් වලට අරගෙන ඒව රවුම් ගණන් වෙන්නත් ඕන. ස්වායත්ත විචල්ය පූර්ණ සංඛ්‍යාමය අගයන් වලින් වෙනස් කරන්නේ අපි. නේද? ඒ නිසා රවුම් අගයන් වෙන විදිහට අපේ ඒ හොඳ විසිරුමක් ඇතුව අපේ අගයන් තීරණය කරන මම හිතා මම මේ හිතන්නකෝ ඔයගොල්ලන්ට උසේ වෙනස ඉන්නේ සෙන්ටිමීටර් 11. ඒතර සෙන්ටිමීටර් 11යි නම් ඔයගොල්ලෝ කීයෙන් කීයටද තෝරගන්නේ? අපිට 6ක් ගන්න ඕන නිසා 1.5න් 5ට වගේ වෙනස් කරනවා. සෙන්ටිමීටර් අපේ තුමුකෝ 13ක් විතරයි. ඒතර දෙක ගානේ අපිට වෙන් කරන්න පුළුවන් 6කට. ඒ විදිහට Taman තීරණය කරගන්න ඕනේ මේ උසානුව තීරණය කර ගන්න ඕන. හරි. හරි. ඔන්න මේ විදිහට අපි තීරණය කරලා මොකද්ද කරන්නේ? පොල් තෙල් මේ තුලට දානවා. දැන් මාම පොල් තෙල් කඳට එනවා යම් කිසි උසක්. හැබැයි මේ උස රවුම් ගානකට ගන්න ඕන පුතා. මේක හරි අමාරු වැඩක්. මේක අමාරු වැඩක් කියලා කියන්නේ අපි පොල් තෙල් කඳ දානකොට යම් කිසි අතුරු මුහුණකේ මට්ටමක් තිබ්බ නැත්නම් මේ ජල මාවකේ මට්ටමක් තිබ්බයි කියලා හිතන්නකෝ. පොල් තෙල් දාන්න දාන්න අතුරු මුහුණක පහළට යනවා. පොල් තෙල් කඳේ උසක් වැඩි වෙනවා. එතකොට අපි නිකන් හිතන්න මෙහෙම බෝතලයකට වතුර දාන්නේ කියලා කියන යම් කිසි මට්ටමකට බෝතලයට වතුර දානකොට බෝතලේ අඩිය වෙනස් වෙන්නේ නැහැනේ ඒ ගාන එකම ගාන එනිසා හැම වෙලාවෙම වෙනස් වෙන්නේ මේ මාවකේ මට්ටම විතරයි. එතකොට අපිට යම් නිශ්චිත දැනකට දාන්න පුළුවන්. මෙතනදී බලන්න පොල් තෙල් දානකොට මේකේ පතුල කියලා කියන්නේ අතුරු මූණත. ඒක පහළට යනවා. උසක් වැඩි වෙනවා අතුරු මූණතත් පහළට යනවා. එතකොට හරි අමාරුයි. ඒ නිසා අපි ටිකෙන් ටික දාන්න පුරුදු වෙන්න ඕන. ටිකෙන් ටික දාන්න ඕන. හරි? හැදෙන්නේ නේද? එහෙම දාලා අපේ තුමුක ආරම්භක සෙන්ටිමීටර් 2ක උසකට හදාගන්න. අතුරු මුහුණට අපේ තුමුක සෙන්ටිමීටර් 6.8ක තියෙනවා. අතුරු මුහුණට 6.8ක තියෙනවා නම් 8.8ක එනකම් මේ පොල් තෙල් පිරීලා තියෙන්න ඕනනේ. 6.8 ඉඳලා 8.8 එනකම් පොල් තෙල් පිරීලා තියෙන්න ඕනේ. පැහැදිලිද? දැන් නිකන් හිතන්නකෝ सेंटीमीटर हाथे तेज दी पोल्टेल वाला पोल्टेल कांदे उसर सेंटीमीटर आप ये तो मुको आताई दशम में पहाई किया ला दें ताऊ पोल्टेल कोच्चर अब दान लोन द किया होया ना किया में अरे आतुरु मून तो पहालते यार निशा निश्चित हो किया ना बे एक ने एक देर में तो बोलो तो पोल्टेल प्रमाणे किया ना बोलूँगा अरे एक चुट्टे चुट्टे दाल हदान दो एना मुन्ना सेंटीमीटर देखा तो उसे कटा है दुआ
ඒ උස තමයි HL කියලා කියන්නේ. Wholesale liquid කියලා ගන්න නිසා L ලකුර එයාගේ ඝනත්වය මන් DL කියලා ගත්තා. ඊළඟට මේ පැත්තෙන් අතුරු මුහුණත මට්ටමේ ඉඳලා ජලය පිළියල වෙනව නොයෙ විදියට. ඒතර ජල කඳේ උස HW කියලා මං ගන්නවා. ජල කඳේ උස HW. පැහැදිලිද පුතා? දැන් ඔන්න අපිට පුළුවන් මේ උසවල් ඇතුලෙන් වාදයක් පිළියල කරගන්න ස්වායත්ත සහ පරායත්ත විචල්‍ය හැටියට තෝරගන්නේ කවුද? දැන් මේ අනුරූප බාහුවට ජලය දැම්මහම ජල කඳේ උස, ඒ කියන්නේ අතුරු මුහුණත මේ පැත්තෙන් උඩට යනවා විතරයි. මෙහෙන් ජල කඳේ උස වෙනස් වෙන්නේ නැහැ. නේද? මෙහෙන් ජලය දානවයි කියලා කියන්නේ වෙනස් කරන්න ජල කඳේ උස වෙනස් වෙන්නේ නැහැ. අතුරු මුහුණත උඩට යනවා. වෝල්ටෙල් කඳේ උස වෙනස් වෙන්නේ නැහැ. පැහැදිලිද? ඒ නිසා ජල කඳේ උස වෙනස් කර කර වෝල්ටෙල් කඳේ උස සඳහා පාඨාංක ගන්න බෑ. මේ එහෙම පුළුවන් වුණා නම් ජොලි ඈ පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ජලය දානකොට වෝල්ටෙල් කඳේ උස වැඩි වෙනවා. මේක එහෙනම් වෝල්ටෙල් හදන ෆැක්ටරියක් නේ. ඈ මං එහෙනම් ජූනලයක් ගෙදර ගෙනල්ලා තියාගෙන මොකද කරන්නේ? මේ පැත්තෙන් වතුර දානවා. මේ පැත්තෙන් පොල් තෙල් ගන්නවා. මේ පැත්තෙන් වතුර දානවා. මේ පැත්තෙන් පොල් තෙල් ගන්නවා. ඇයි? ජලය දානකොට පොල් තෙල් කඳේ උස වැඩි වෙනවනේ. නේ? එහෙම වෙනවද? නෑ. පොල් තෙල් කඳේ උස යම් නිශ්චිත දාන. ඇයි? ඒ නිසා අපිට එහෙම වෙනස් කරන්න බෑ. හරි? හරි එහෙමනම් අනුරූප බාහුවට පොල් තෙල් නෙනාන්නේ. එහෙනම් මෙයා තමයි සුවායත් විචල්ය. මෙයා පරායත් විචල්ය නේ? හරි. දැන් අපි බලමු A සහ B ලක්ෂණ වල පීඩන ලිව්වොත් PA කියන එක ලියන්න පුළුවන් වායුගෝලීය පීඩනය ධන HW DW G. ඊළඟට B ලක්ෂයේ පීඩනය PB ලියන්න පුළුවන් P නෝඩ් ධන HL DL G. පැහැදිලිද? දැන් එකම ද්‍රවයක, ඒ කියන්නේ ජලයේ එකම මට්ටමක පීඩන සමානයි. ඒ නිසා PA සමානයි PB. එහෙනම් මේ දෙන්න සමාන කරන්න පුළුවන්. P නෝඩ් ධන HW DW G සමානයි P නෝඩ් ධන HL DL G. එතන P නෝඩ් සුළු වෙලා යනවා. G සුළු වෙලා යනවා. එතකොට අපිට ලැබෙනවා HW DW සමානයි HL DL කියලා. දැන් ස්වායත්ත විචල්‍ය වෙන්නේ කවුද? DL. පරායත්ත විචල්‍ය වෙන්නේ කවුද? HW. sorry. ස්වායත්ත විචල්‍ය වෙන්නේ DL නෙවෙයි HL. පරායත්ත විචල්‍ය කවුද? HW. එහෙනම් HW සමානයි DL බෙදීම DW වාරයක් HL. මේක y සමානයි mx ආකාරයේ ප්‍රත්‍යාරයක් වෙනවා. එහෙනම් මේ ප්‍රත්‍යාරය මූලය හරහා යන සරල රේඛාවක් hl ට ඉදිරියව මේක සෙන්ටිමීටර වලින් මනින්නේ. මේක hw සෙන්ටිමීටර වලින් මනින්නේ. මූලය හරහා යන සරල රේඛාවක් අපි මූලය දක්වා මේ ප්‍රත්‍යාරය අඳින්නේ නැහැ. කඩඉරි වලින් අඳින්නේ. හරි. එහෙනම් මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය අපි හෙව්වා කියලා හිතන්නකෝ. සුදුසු ලක්ෂයන් දෙකක් පාවිච්චි කරලා ප්‍රස්ථාරයේ අනුක්‍රමණය එම්නම් M සමාන වෙනවා DL බෙදීම DW ට. DL බෙදීම DW කියන්නේ පොල් තෙල් වල ඝනත්වය බෙදීම ජලයේ ඝනත්වය. පොල් තෙල් වල ඝනත්වය බෙදීම ජලයේ ඝනත්වය කියන්නේ පොල් තෙල් වල සාපේක්ෂ ඝනත්වය. මම ඒක SL කියලා ලියන්න. එහෙනම් ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කාටද සමාන වෙන්නේ පුතා? සාපේක්ෂ ඝනත්වයට සමාන වෙනවා. එහෙනම් සුදුසු ලක්ෂ දෙකක් තෝරගෙන ප්‍රස්ථාරයේ ඇඳලා ප්‍රස්ථාර කඩදාසියක ප්‍රස්ථාරයේ ඇඳලා සුදුසු ලක්ෂ දෙකක් තෝරගෙන ඒ ලක්ෂ දෙක ඇතුලෙන් මාද කරන්නේ අනුක්‍රමණය ගණනය කරනවා. අනුක්‍රමණයෙන් අපිට පුළුවන් පොල් තෙල් වල සාපේක්ෂ ඝනත්වය හොයාගන්න. ඕක තමයි වාදය. පැහැදිලිද? ඕක තමයි වාදය.
හරි දැන් අපි බලමු ක්‍රමය හරි ඔන්න මම ඊළඟට යනවා ක්‍රමයට රූපයේ දැක්වෙන ආකාරයට යූනලයේ සිරස් තලයක පීඨන පරිදි ආධාරකයට සමි කරන්න මම ඕගොල්ලන්ට කිව්වා නේද මෙන්න මෙහෙම ලෑලි දෙකක් තමයි මේකට හයි කරලා තියෙන්නේ ලම්බකව හරි දැන් මේක මේසේ මත තිබ්බාම මේක සිරස් මේසේ සිරස්ක් ඇදලිද එතකොට මේකට හයි කරන යූනලය එකම සිරස් තලයක තියෙන්නේ දැන් මෙහෙම ඇලවෙන්න බෑ මෙහෙම ඇලවෙන්න බෑ කියලා ඒ කියන්නේ යූනලය තියෙන්න ඕනේ එකම සිරස් තලයක ඇදලි නේද හරි ඒ විදිහට අපි සමි කරන්න ඕනේ යූනලයේ බාහුවට බාහුවලට ආසන්නව ඒවායේ දෙපස මීටර් භාගයේ කෝදු ආධාරකවලට සමි කරන්න මේ විදිහට යූනලයේ බාහුවලට ආසන්නව ඔය විදිහට ආධාරකයට යූනල ආධාරකයට සමි කරන්න ඇදලි නේද යූනලයේ එක් බාහුවකින් ජලය ඝනත්වයේ වැඩි ද්‍රවය හරි එක්තරා ප්‍රමාණයක් ඇතුළු කර ඉන්පසු අනෙක් බාහුවෙන් පොල්තෙල් තවත් ප්‍රමාණයක් ඇතුළු කරන්න හරි එතකොට ඔන්න ජලය දැම්මා අනිත් බාහුවෙන් ඇල කරලා හරි පැහැදිලි නේද ඇල කරන්නේ නැතුව දානව නම් තෙමෙන් වැටෙන විදියට පුනීරයක් වගේ පුඩා සිදුරක් තියෙන නැත්තම් පිපෙට්ටුවක් වගේ එකක් භාවිත කරන්න පුළුවන් ඇල කරන්න නැත්තම් හරි එහෙම දා ගන්නවා හරි දැන් අපිට අර මම අර කියපු විදිහට ස්වායත්ත අගය පූර්ණ සංඛ්‍යාමය තැනකට ආවට පස්සේ අපි පුතා මේ උසමනින්නේ මෙන්න මෙහෙමයි හොඳට බලා ගන්න උසමනින්නේ මෙහෙමයි විහිද චතුරස්‍රය උපයෝගී කරගෙන තමයි මේ වැඩේ කරන්නේ අපි විහිද චතුරස්‍රය තියෙනවා මෙන්න මේ විදිහට හරිද මේත චතුරස්‍රය ඔන්නෝම තියෙනවා කියලා අපි බලනවා මෙන්න මේ මට්ටමට අදාළ කියවීම කීයද ඇයි මේක විහිද චතුරස්‍රය කියලා බලන්නේ අපේ ඇහැ මට්ටම කියලා කියන්නේ වෙනස් වෙන්න පුළුවන් එකක් ඇහැ මට්ටමෙන් මෙහෙම බලාගෙන එනකොට පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් විහිද චතුරස්‍රය තිබ්බාම අපිට හරියටම මේ මාවකේ මට්ටමට තියාගෙන හරියටම මේ අගය කියව ගන්න පුළුවන් මොකද මේකේ ඍජු කෝණී බාහුව දෙක මේ ධාර දෙකක් තියෙනවා ඒ ධාර දෙක යොදාගෙන අපිට හරියටම පුළුවන් අදාළ අගය කියව ගන්න හරි මෙහෙම තියන්න බැරි නම් කාටාරි මේ පැත්තට තියුවත් හරි ඔන්න ඔහොම තියන්නත් පුළුවන් මේකත් හරි ඈ ඈදලි නේද ඒතර මේ මට්ටමයි මෙතන හරියටම අගය කියව ගන්න මේක තමයි වඩා හොඳම හරි ඔන්න ඔය විදිහට අගය කියව ගන්න ආපහු මේ මට්ටමට ගෙනල්ලා මේක තියාගෙන කියව ගන්න. ආපහු මේ මට්ටමට ගෙනල්ලා තියාගෙන කියව ගන්න. දැන් පුතා අගයන් තුනක් අපි කියවනවා නේද? මොනවද අගයන් තුන? මං නිකන් ලියන්නම් මෙන්න මෙතනදී x මෙතනදී y මෙතනදී z. හරිද? අගයන් තුනක් කියවනවා. මෙතනදී y මෙතනදී x මෙතනදී කියවන අගේ ඉතින් දැන් මට HL කියලා කියන්නේ මොකද්ද කියලා කියන්න පුතා HL කියලා කියන්නේ මොකද්ද x වලින් y අඩු කරන්න ඕනනේ x වලින් y අඩු කරන්න ඕන පැහැදිලි නේද මෙතනදී කියවන අගය මෙතනදී කියවන අගය අතරේ වෙනස ගන්න ඒතොර ඒක තමයි HL කියලා කියන්නේ මෙතනදී කියවන අගයක් ඉතින් දැන් මට කියන්නකෝ xw කියන එක ගන්නෙ කොහොමද පුතා xw කියන එක ගන්නෙ කොහොමද මෙහෙමයි xw ගන්නේ අපි කොහොමද z වලින් y අඩු කරලා නේද z වලින් y අඩු කරලා පුතා මම ඔබට කිව්වා නේද මේ ආරම්භයේදී මේ කෝදු දෙක එකම අගයක් වෙන විදියට අර ජල මට්ටම දිහා බලලා හදාගන්න කියලා එහෙම කිව්වේ ඇයි ඔන්න බලන්න දැන් නිකන් හිතන්න කවුරු හරි ළමයේ එහෙම හැදුවේ නැහැ
දැන් අතුරු මූණතේ මට්ටම මේ කෝදුවෙන් කියවන අගයද මේ කෝදුවෙන් කියවුවාම එන්නේ නෑ නේද දැන් මේ බාහුවේ අතුරු මූණතක් නෑ මේ බාහුවේ විතරයි අතුරු මූණත තියෙන්නේ එහෙනම් මේ මට්ටම මේ කෝදුවෙන් ගන්න බෑ පැහැදිලි නේද මේ මට්ටම මේ කෝදුවෙන් ගන්න බෑ එහෙනම් ගැටලුවක් එනව නේද එහෙනම් ආරම්භයේදී හදා ගන්න එක හරීම වැදගත් ඉතින් අපේ ළමයිට ඕක ගානක් නැහැ ඔන්න ඔහෙම අරින මේකත් මයින එකක් මයිනවා තුවායත්තක් නැහැ ළමයි මරිනේවා මං දැකලා තියෙනවානේ හරි මං කියනවා පුතා දෙකෙන් දෙකට වෙනස් කරන්න ආසර් කියලා ඊට පස්සේ රීඩින්ග් කියලා පෙන්නනවා තුවායත් එක 1.8යි ඊළඟ එක 2.5යි ඊළඟ හතයි දෙකම තුනයි කොහොමද තියෙන්නේ තුවායත් එක දෙකෙන් දෙකට වෙනස් කරන්න කියන ඒ කියන්නේ සෙන්ටිමීටර් 2 සෙන්ටිමීටර් 4 සෙන්ටිමීටර් 6 මේ වෙනස් කරන්න කියන තියෙන්නේ අර විදිහට ඇයි වෙනස් කරන්න තේරෙන්නේ නැහැ හරි හරි ඔන්න ඔහොමයි අපි හොයාගන්නේ ඒකට තමයි අර මුල් ආරම්භක සැකසීම කරන්නේ හරි නේද හරි එහෙනම් ඉතාලම වැදගත් එක ඔන්න පළවෙනි පාඨාංශ දෙක ගත්තා දැන් මොකද කරන්නේ ආපහු පොල් තෙල් දානවා මේකට දාන්නේ අර අතුරු මුහුණත මට්ටමේ ඉඳලා සෙන්ටිමීටර් 7ක් 4ක් උඩට එනකම් ඒක හරි අමාරුයි ඉති කරන්න ටිකෙන් ටික දාන්න ඕන දාලා හරියට හදා ගන්න එහෙම හදාගෙන x මනිනවා y මනිනවා y වෙනස් වෙනවද නැද්ද පුතා තව පොල් තෙල් දාපු ගමන් මේ අතුරු මුහුණත පහළට යනවා ඒ කියන්නේ y මේ යගේම තියෙනවද නෑ නෑ වයි පාලට අලුත් වයි යගේ අලුත් එක් යගේ අලුත් ඉදෙන්ඩ යගේ කියනවා ආන්නේ මේ විදියට පුතා අපි මේකේ රීඩින්ග් ගන්නවා පැහැදිලි නේද මම මේ කියන දේ හරි මේ විදියට පාඨාංක සෙට් කීයක් ඕනද අපිට 6ක් ඕන 6ක් රස්තරයක් අඳින්න අඩුම තරමේ 6ක් ඕන හරි පැහැදිලි නේද හරි ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ ඒ අගයන් ටික මේ ප්‍රැක්ටිකල් පොතේ තියෙන වගුව ඔය වගුවේ ලියා ගන්නවා ලියාගෙන HL කියන්නේ කොච්චරද HX කියන්නේ කොච්චරද HL කියන්නේ HW කියන්නේ කොච්චරද කියලා කියව ගන්නවා හදා ගන්නවා පැහැදිලිද දැන් ඔන්න අපිට තේරෙනවා මොනවද ඛණ්ඩාංක 6ක් දැන් අපේ වැඩේ මොකද්ද අණ්ඩාංක 6 යදාගෙන ප්‍රත්‍යාරයට ඉදුවා ප්‍රත්‍යාරයෙන් තමයි අපි නේද ඊළඟ වැඩ ටික කරන්නේ ඔන්න අපි බලමු දැන් මම මේ වාදය මේ ටික මකනවා හරි ඔන්න අපි ළඟ තියෙනවා පාඨාංක සෙට් එකක් හරිද දැන් වහුවක තියෙනවා පාඨාංක සෙට් එකක් මොනවද පාඨාංක සෙට් එක HWHL අගයන් ටික දෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි ඔන්න අගයන් 6 ඛණ්ඩාංක 6 තියෙනවා දැන් අපි මේ ඛණ්ඩාංක 6 යොදාගෙන ප්‍රස්තාරය අඳින්න ඕන කොහොමද ප්‍රස්තාරය අඳින්නේ ඔන්න බලාගන්න පුතා මෙතන ආරම්භක පාඨාංක x එක y එක කියලා හිතන්නකෝ නැත්නම් මම මෙහෙම y එක x එක හරි මෙතන අවසාන එක y 6 x 6 කියලා මම ගන්නවා හරි අනිත් ඒවා ඒ x 2 y 2 ඔය ආදී වශයෙන් හරිද දැන් ප්‍රස්තාරය අදිනකොට අපිට ප්‍රස්තාර කොලයක් ඕනනේ ඒ ප්‍රස්තාර කොලේ අපිට කොයි අතට ප්‍රස්තාරය අඳිනවද කියලා තීරණය කරගන්න ඕනේ එතන ඒක අපි කරන්නේ මෙහෙමයි මේ අතට අඳිනවද මේ අතට අඳිනවද කියලා තීරණය කරගන්න එපා මේකේ ප්‍රධාන කොටු අපේ දුක 26යි 18 සත්තර කොලයක් තමයි තියෙන්නේ හරි පැහැදිලිද අපි මොකද්ද කරන්නේ මෙන්න මේ y6 න් y එක අඩු කරනවා y6 න් අඩු කරනවා y එක ඊළඟට x6 න් අඩු කරනවා x එක අඩු කරලා ඉවර වෙලා අපි බලනවා
මේ අගයන් කොච්චරද කියලා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහේ කොටුවක් හදා ගන්නවා. මේක අපි ලියා ගන්නවා මෙන්න මෙහෙම. කොහමද x y මේ වගේ පරාස ලියා ගන්න. මේ පරාසය x මේ මේ පරාසය y මේ පරාසය x කියලා එකම මෙන්න මේ දෙන ලියා ගන්නවා. මේ පැත්තට 18 මේ පැත්තට 26 ඔම ගත්තා. මේ ආපු x 18ෙන් බෙදලා මෙතෙන්ට දා ගන්නවා. මේ ආපු y 18ෙන් බෙදලා මෙතෙන්ට දා ගන්නවා. මේ ආපු x 26ෙන් බෙදලා දා ගන්නවා. මේ ආපු y ඒ කියන්නේ මේ වෙනස බෙදලා මෙතෙන්ට දා ගන්නවා. දාලා ඉවර වෙලා බලනවා මෙන්න මේ අංක ලැබෙනවද කියලා. හරි? මේවා අපි 10 බලවලින් ලිව්වම 1 2 5 මෙන්න මේ අගයන් වලට ආසන්න කරන්න පුළුවන්ද කියලා බලනවා. පුළුවන් නම් ආන්න මේ විදිහට එක්කෝ මේ අතට එක්කෝ මේ අතට අගයන් තීරණය කරගන්නවා කොහොමද තෝරගන්නේ කියලා. මේ අතටයි මේ අතටයි මේ අතට බෑ. 18 18 දෙපැත්තටම නෑනේ. නේද? මේ අතට. ඒ කියන්නේ 18යි 26යි. එක්කෝ මේ අතට. මෙතන තියෙන්නේ 18යි 26යි. පැහැදිලිද? ඒ අතට තමයි තෝරගන්නේ. හැබැයි මේ අගයන් වෙන්න ඕන. බැරිම වුණොත් හතර ගත්තට කමක් නැහැ. හරි? මේක බැරිම වුණොත් ගන්න. හරි? හතරට ආසන්න කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මෙතෙන්ට බෙදලා එන අගය මෙහෙම හිතන්නකෝ 0.87. එහෙම හිතන්නකෝ. මෙයා අපිට ලියන්න පුළුවන් නේ පුතා ආසන්නව 1යි කියලා. ඒ කියන්නේ මෙන්න මේක. පැහැදිලි නේද? කොහොමයි අපි ගන්නෙ? හරි? අපි හිතමුකෝ බෙදලා එන අගය 1.93යි. මෙයාම අපිට පුළුවන් නේද ආසන්න කරලා 2යි කියලා ගන්න. එහෙනම් මෙයාම ගන්නවා. ආන්න එහෙමයි කරන්නේ. හරි? පැහැදිලි නේද? හරි. ඔන්න ඔය විදිහට අපි ආසන්න කරලා ගන්න. ඊට පස්සේ බලනවා දැන් අපි හිතමුකෝ අපිට මැච්ුනේ මෙන්න මේ අගයන් දෙක කියලා. මේ අගයන් දෙක මැච්ුනේ නැහැ. හරි? දැන් බලන්න අපි ගන්න මේ විදිහටද කියලා කොලේ. ඔන්න බලා ගන්න. x කියන්නේ 18 පැත්තට. y කියන්නේ 26 පැත්තට. එහෙනම් අපි ගන්න මේ විදිහට ප්‍රත්‍යාරය අදී. පැහැදිලිද? ඔන්න ඔහොමයි ප්‍රත්‍යාරය අදී. හරි? මෙන්න මේ විදිහටයි ප්‍රත්‍යාරය අදී. අපිට ආව නම් අනිත් පැත්තට. එතකොට x විදිහට ගන්න 10, y විදිහට ගන්න 18, x විදිහට ගන්න 26. එහෙනම් මේ අතට. පැහැදිලිද? ඔන්නෝමයි අපි. ඒක අපිට සුදුසු ආකාරයට තෝරගන්න පුළුවන්. ඔන්න මං එකක් තෝරගත්තා. දැන් මොකද කරන්නේ? මේ ප්‍රත්‍යාරය මත හරියටම අක්ෂ දෙක ලකුණු කරලා මොකද කරන්නේ? මේ ඛණ්ඩාංක ලකුණු කරනවා. හරි? ওই ඛණ්ඩාංක දෙක ලකුණු කරනවා. හරි? 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඔන්න ඛණ්ඩාංක ටික ලකුණු කරගත්තා. මේ ඛණ්ඩාංක හරහා යන විදිහට හරි හොඳම සරල රේඛාව. හරි? හොඳම සරල රේඛාව. මේ ඛණ්ඩාංක ඔක්කොම හරහා යන්න ඇති වෙන්න පුළුවන්. අපදමණය වුණාට කමන්නේ. හැබැයි දෙපැත්තට අපදමණය වෙන්න ඕන. මේ පැත්තට එකක් යනවා නම් මේ පැත්තටත් එකක් යන්න ඕන. හරි? මම නිකන් හඳින්නකෝ මෙතෙන්ට 1යි මෙයා මෙතන. ඔය විදිහට අනිවා ඇඳලා මෙන්න මේ ප්‍රත්‍යාරයෙන් අනුක්‍රමණය හොයන්න ඕන. කොහොමද අනුක්‍රමණය හොයන්නේ පුතා අපි මේ ප්‍රත්‍යාරයෙන්? ඔන්න බලා ගන්නකෝ. ප්‍රත්‍යාරයකින් අනුක්‍රමණය හොයනකොට ප්‍රත්‍යාරයේ අපි දන්නවනේ මෙන්න මෙහෙම තිරස් තිරස් රේඛා තියෙනවනේ පුතා. ඔන්න ඔහම කුඩා කොටු තියෙනවනේ, කුඩා කොටු, විශාල කොටු නේද? ඔන්න ඔය විදිහට තියෙනවනේ පුතා. හරිද? මේ තියෙන කොටුවල අපි අඳින ප්‍රත්‍යාරය. හරි? මේ තියෙන කොටුවල අපි අඳින ප්‍රත්‍යාරය සමහර අවස්ථාවල මෙන්න මේ විදිහට යනවා. හරි? හරියටම මෙන්න මේ වගේ තිරස් සහ තිරස් රේඛාවක් ඡේදනය වෙන තැනක් කරා ප්‍රත්‍යාරය යනවා. ආන්න ඒ වගේ තැනක් අපි තෝරගන්නවා. හරි? ඇදිරිද?
ඒ වගේ තැනක් තෝරගන්න. හැබැයි මේ තැන තෝරගන්නේ පස්තරයේ උපරිමයයි අවමයයි අතරේ. හැකිතා කැටි. උපරිමයයි අවමයයි අතරේ හැකිතා කැටි. පැහැදිලිද? උපරිමයයි අවමයයි අතරේ හැකිතා කැටි. අපි හිතමු මෙන්න මෙතන. එකක් අනිත් එක මෙතන. ඔන්න අගයන් දෙක හොයාගත්තා. මෙතනම ලියා ගන්නවා කණ්ඩාග දෙක. මම x නෝට් y නෝට් කියලා ගන්නම්කො පුතා. හරි? මෙතෙන්ද ගන්නම් x dash y dash කියලා. ඔන්න කණ්ඩාංක දෙකත් උතනම ලියාගත්තා. හරි? දැන් ඔන්න අපි මොකද්ද කරන්නේ? අනුක්‍රමණය හොයන්න ඕන. අනුක්‍රමණය කියලා කියන්නේ සස්තරයක dy බෙදීම dx ප්‍රස්තාරයක අනුක්‍රමණය කියන්නේ dy බෙදීම dx. එතන y කණ්ඩායම වෙනස y නෝඩ් ගෙන් y ඩෑෂ් අඩු වෙන්න ඕන. y නෝඩ් වෙන y ඩෑෂ් බෙදීම x කණ්ඩායක වෙනස කියන්නේ x නෝඩ් වෙන x ඩෑෂ්. ඔන්න හොයාගත්ත අනුක්‍රමණය. ඈදිකද මෙතනදී හොඳට මතක තියාගන්න පුතා. මෙයා ලියනකොට මෙයාගේ ඒකකත් එක්කම ලියාගත්තා නම් හොඳයි. එතකොට මෙයාගේ ඒකක කියලා කියන්නේ සෙන්ටිමීටර්. මෙයාගේ ඒකක කියලා කියන්නේ සෙන්ටිමීටර්. දිගවල් නෙවෙයි. ඈදිලි නේද? මෙයා අපි දන්නවා HL. මෙයා HW සෙන්ටිමීටර් වලි. නේ? එතන සෙන්ටිමීටර් බෙදීම සෙන්ටිමීටර් වලට ඒකක නැහැ. නිකන් හිතන්න බැරි වෙලාවත් ඒකක තිබ්බනම් අපි ඒකකේ ගන්න නැතුව 10 බලයක් වෙනස් වුණොත් උත්තරේ වෙනස් වෙනවා. අන්න අපිට ලැබෙනවා උත්තරය. මේ උත්තරය තමයි මොකද්ද? සාපේක්ෂ ඝනත්වය නේද? dl බෙදීම dw සමාන වෙනවා මෙන්න මේ ලැබෙන පිළිතුරට. පැහැදිලි නේද? හරි ඔන්න ඔය විදිහට අපි අගය හොයලා විතරක් මදි. මොකද්ද කරන්න ඕන? පොල් තෙල් වල අපි ප්‍රැක්ටිකල් එක කරපු උෂ්ණත්වයේදී, හරි, අපි කාමර උෂ්ණත්වයේ ප්‍රැක්ටිකල් එක කරන වෙලාවේ මනිනවා මැනලා ඒ උෂ්ණත්වයේදී පොල් තෙල් වල සැබෑ ඝනත්වය කීයද කියලා දන්නවා. අපි දැන් දන්නවනේ නේද? ද්‍රවයක, ධනයක, වායුවක උෂ්ණත්වය අනුව මොකද වෙන්නේ? ඝනත්වය වෙනස් වෙනවා නේද? එහෙමනම් ඒ උෂ්ණත්වයේදී ඝනත්වය කොච්චරද කියලා අන්තර්ජාලයෙන් අපිට හොයාගන්න පුළුවන්. ඒ වගු දෙනවා. ඒ වෙයින් හොයාගන්න පුළුවන්. ඒ අගයත් එක්ක සංසන්දනය කරමු. අපි හිතමු අපිට ආවේ 0.8997. හරිද? එතකොට මෙයා ජලයේ ඝනත්වයෙන් ගුණ කරාම අපි හිතමුකෝ පොල් තෙල් වල ඝනත්වය එන්නේ 897ක් කියලා කිලෝග්‍රෑම් ඝන මීටරයට. හරිද? නිකන් හිතන්නකෝ ඔයගොල්ලෝම. වගුවේ තියෙන අගය කොච්චරක්ද? 900යි කියලා. මේ උෂ්ණත්වයේදී 900යි කියලා තියෙන්නේ පොල් තෙල් වලට. එතකොට ඔය තියෙන්නේ සම්මත අගය. දැන් අපි එර එක කොච්චරද? අපේ දෝෂය කොච්චරද? අපි ගණනය කරපෙකේ ඈ අපි ගණනය කරපෙකේ 3ක වෙනසක් තියෙනවනේ. පැහැදිලි නේද? අපි මේ වෙනස බලමු ප්‍රතිශතයක් විදියට. ඩෙල්ටා d බෙදීම d ගුණ කිරීම 100ට 100. හරිද? ඩෙල්ටා d කියලා කියන්නේ 900 ඍණ 897 බෙදීම d කියලා කියන්නේ සම්මතාගය 900. ගුණ කිරීම 100ට 100. ඈදිලිද? ඔන්න ඔය පර්සන්ටේජ් එක බලනවා. මෙතන 3යි. 3ෙන් කැපුණාම මෙතන එන්නේ. මෙතන බිංදු දෙකක් කැපිලා යනවා. 3ෙන් කැපුණාම එක බෙදීම 3ක්. ඒ කියන්නේ 0.333 පර්සන්ටේජ් එක. දැන් අපේ වැඩේ හොඳයිද? හොඳයි. ඇයි ඒ? ඝනත්වය සඳහා ප්‍රතිශත දෝෂය
සියයට එකට වඩා අඩුවෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ ප්‍රැක්ටිකල් එක සාර්ථකව කරලා තියෙනවා. අපිට එනවා 700යි ගණත්වය. වගුවේ තියෙන්නේ 900. මෙතන වෙනස ගත්තාම 200 බෙදීම 900. ඈ එරේ එක 100ට 30ක් 40ක් විතර. හොඳයිද ප්‍රැක්ටිකල් එක? හොඳයි නෙමෙයි. හොඳයි නේද? අන්න වැඩේ આવු. ඈදලිද? මෙන්න මෙතනයි සාර්ථකත්වයේ දෙන්නේ. හරි? ඔය විදිහට අපි චෙක් කරලා බලමු. ඈදලිද? මේක තමයි අපේ ප්‍රැක්ටිකල් එකේ සාර්ථකත්වයේ බලන විදිය. ඈදලිද? හරි. එහෙනම් ඔන්න ඔය විදිහට ප්‍රැක්ටිකල් එක අපිට කම්ප්ලීට් කරන්න පුළුවන්. ඈදලි නේද ළමයි? හරි. දැන් ඔන්න ඔය විදිහට අපි ගණනය කිරීම කරලා ඒ අදාළ අගයන් වගුවේ සටහන් කරලා ප්‍රස්තාරය ඇඳලා ගණනය කරා. හරිද? එතකොට මේ සාකච්ඡාව කියලා මෙතන තියෙනවා ප්‍රතිඵල කියලා තියෙනවා. ඒවා පොඩ්ඩක් අපි කියවමු. සාකච්ඡාව. තුලාවක් භාවිත කර වස්තුවේ සාකච්ඡාව කියලා එකක් තියෙනවා ප්‍රතිඵල කියලා දෙනවා. ප්‍රතිඵල පරීක්ෂණයේ ප්‍රතිඵල ඇතුලින් ද්‍රවයේ සාපේක්ෂ වෙනස්කම් නිර්ණය කරන අපි ඒක කරා. සාකච්ඡාව යටතේ තියෙනවා වේජය අතරස්සේ යොදාගෙන ද්‍රව මාවකවල පතුලට අනුරූප පාඨාංශයේ නිවැරදිව මැනගත හැකි. මේක හරීම වැදගත්. අපිට මම අර තලීයයි කියලා කිව්වට සුළු වශයෙන් ආනත බවක් තියෙනවා. ඒ නිසා හරියටම අපි මාවකය කියවන්න ඕන පුතා. හරි? මාවකය කියවන්න ඕන. එතකොට මාවකය කියවන්න තමයි ඔය වේජ අතරස්සේ භාවිත කරන්නේ. හරි? මම මේ බෝඩ් එකේ මේ ටික මගන්නම්. හරි? මෙන්න මෙහෙමයි. නලයේ මේ විදිහට මාවකේ අපිට පේනවයි කියලා හිතන්නකෝ. ඔන්න ඔහොම සුළු වශයෙන් ඔහොම ආනතිය. වේත චතුරස්‍රයේ තියද්දි පුතා අපේ ඔන්න ඔය විදිහට තියා ගන්නවායි. ඈදෙන්නේ නේද? ඔන්න ඔහොම තියා ගන්න. මාවකේ මට්ටමට අනුරූප කෝදුවේ කියවෙන අගය තමයි අපි කීයද කියලා කියවගන්නේ. ඈදෙන්නේ නේද? ඒක බලන්න තමයි මේ වීඩියෝ අතුරත් මේ ගන්නෙ. නැත්තම් ඇස් මට්ටමින් බැලුවට අපිට හරියටම අගේ කියව ගන්න ගොඩක් වෙලාවට බෑ. මිලිමීටර 1ක විතර ඉරේකක් ආවොත් මම ඔයගොල්ලන්ට කිව්වා මේක ටිකක් වැඩි විශ්කම්බයක් භාවිත කරනවා උස ඉච්චර ඉන්නේ නැහැ. ඈදෙන්නේ නේද? හරි. යූනලයේ බාහුවකට පළමුව ඝනත්වය අඩු ද්‍රව්‍ය අතරම ද්‍රවය වෙන්න ඕනේ තර ඇතුළත් කළොත් ජල බාහුවේ මාවකයට යෙලෙනොත් පොල්තෙල් ස්තර පීඩන බැවින් පරීක්ෂණයේ දෝෂ රහිත වෙයි. නිකන් හිතන්නකෝ කවුරු හරි ප්‍රැක්ටිකල් එක කරන කෙනෙක් අවබෝධයක් නැතුව ඉස්සලා පොල්තෙල් දාගත්තා. පස්සේ ජලය දැම්මහම බාහුව දෙකේම පොල්තෙල් තියෙනවා. නැත්තම් ජලය තුලත් සමහරලාට ඔය පොල්තෙල් වල තිබ්බ සමහරලාට යම් යම් පුංචි කොටස් හරි ඒ වගේ තියෙන්න පුළුවන් රැඳෙන්න පුළුවන් හරි. ඉතින් එහෙමනම් පරීක්ෂණය අසාර්ථකයිනේ. ඊළඟට මම අර කිව්වේ මේ පොල්තෙල් දානකොට බිත්තිය ටිකක් ඇල කරලා දාන්න. දැන් සමහර ළමයි කෙලින්ම යූනලේ තියෙනකොට දානවා. දාපු ගමන් අර ජල මට්ටමට වඩා උඩින්නේ පොල්තෙල් වක් කරන්නේ මෙහෙම. ජල මට්ටම මෙහෙම දෙනවනම් උඩින් වක් කරනවා. වක් කරනකොට මේකේ ප්‍රවේගයක් එනවා පෘෂ්ඨයට එනකොට. ඒතකොට මේ ප්‍රවේගයේ ප්‍රමාණවත් තුන තනි පැත්තට යන අනිත් පැත්තට. එහෙම වක් කරන්නේ නැහැ අපි. පිටිය දිගේ ගලාගෙන යන්න සලස්සන. හරි. සාධිනේ නේද? ඝනත්වයෙන් වැඩි ද්‍රවය පළමුව දාන්න ඕන. ඊළඟට ද්‍රව දාන කොට පිටිය දිගේ ගලාගෙන යන්න දාන්න ඕන. හරි නේද? මේ විදිහට ඒවා අපි මම කතා කරා පූර්වපා යන්න දුන්නේ. සටහන. පොල්තෙල් ඇතුල් කිරීමේදී පොදු වතුර මූණත යූනලයේ වක්‍ර කොටසට ඇතුල් නොකිරීමට වග බලා ගන්න. ඇයි වක්‍ර කොටසට යන්න ඉඩ දෙන්නේ නැත්තේ? අපි මීටර් භාගේ කෝදුව භාවිත කරලා මේ උස මනින්නේ අපිට පුළුවන් ද වක්‍ර කොටසට ගියොත් පුතා වක්‍රව දිග මනින්න පුළුවන් ද බෑනේ අන්න උතරයි ප්‍රශ්නේ තියෙන්නේ ඒ නිසා වක්‍ර කොටසට යන්න නැති වෙන්න අපේ අතුරු මුහුණත අර ආරම්භක මං කිව්වේ ජල පරිමාව දාගන්න කියලා භාගයකට වඩා අඩු වෙන්න 40ක් විතර එහෙම දාන්න කිව්වේ එහෙම දැම්මහම පුතා වක්‍ර කොටසට යන්නේ නැහැ සමහර ළමයි පොඩ්ඩක් දාගන්න. දාගෙන ප්‍රැක්ටිකලි කරගෙන යනකොට වක්‍ර කොටසට. අතුරු මූණට.
යාම උසමනින්න බෑ දැන් ආය නේද වැඩි කචල් එක ඒ නිසා හොඳට මතක තියාගන්න අපි ප්‍රැක්ටිකල් එක කරනකොට ආරම්භයේ ඉඳලම අපි හොඳ සූදානම් අපේ පරීක්ෂණයට තියන්න ඕන පැහැදිලිද හරි මම ඔන්න පරීක්ෂණය සාකච්ඡා කරලා ඉවරයි දැන් ඔබට මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් ඔබට මොනවා හරි ගැටලු තියෙනවා නම් තත් ගාලා අහන්න अरे ये मनांग मटे ओगुल्लो प्रार्थना हान नहीं केला किया ने माँग केला दीपु धारणा परिबंधों उनका अवोध्या क्लेबुना किया ने जा मामे परीक्षणे ऐ मिच्छर विलावा विस्तर करे पुता विदास देखे विभाग इटा दुन्ना टा पासे ताम दीला नेतनी ता अरे विदास देखे इंदला विदास विभाग व्यूहगत पेपर मेघन मिचर दीर्घव सा मतगति आगे अरे उन्हें प्रश्न या कहानी वाले सर अतुरु मुहूर्त मुहूर्त वक्त कोटा से तुलट गियो तानित बाहु वाले से जले डाला एक उड़ाट गान्न पुलुआंद पुलुआ एक जले डाला गान्न पुलुआ अबे प्रश्न दिए ने बुता अरे එහෙම ගන්න ගියාම අපි අතිරික්තව ආපහු ජල පරිමාව දානවනේ. ඒ ජල පරිමාව දාපු ගමන් සමහරලාට මේ පොල් තෙල් වැඩිපුර දාලා තිබ්බොත් මොකද වෙන්නේ? බාව ඒ බාවෙන් උතුරලා යන්න පුළුවන්. ඒතර අපි ලිමිට් එක දන්නේ නැහැ. ඒකයි ප්‍රශ්නේ. හරි. එහෙම ගැටලුවක් වෙන්න පුළුවන්. ඉතින් ආරම්භයේදී අපි හදාගන්න එක මම ඔයගොල්ලන්ට කිව්වනේ. ඒක නැවත හදාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි. හදාගන්න පුළුවන්. නමුත් අර කාරණේ ගැන ඉතා මුලදීම අපි එහෙම නොවෙන්න වග බලා ගන්න උදාර. පැහැදිලි නේද? හරි තව ප්‍රශ්න තියෙනවා නම් ඩග්ගාලා යොමු කරන්න. හරි එහෙනම් මම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් යොමු කරන්නද? ඈ මම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් යොමු කරන්නද? හරි දැන් යූනලය භාවිතයෙන් ද්‍රවයක සාපේක්ෂ ඝනත්වයේ හොයද්දී අපිට භාවිත කරන්න පුළුවන්ද ඝනත්ව දෙක ගොඩාක් වෙනස් ද්‍රව දෙකක් භාවිත කරන්න පුළුවන්ද ඝනත්ව දෙක ගොඩාක් වෙනස් හරි දැන් නිකන් හිතන්න ජලයේ ඝනත්වය 10යි ඝන මීටර කිලෝග්‍රෑම් වලින් අපි තෝරගන්නවා යම් කිසි ද්‍රවයක් ඒ ද්‍රවයේ ඝනත්වය ජලයක මිශ්‍ර වෙන්නේ නැහැ ඒ ද්‍රවයේ ඝනත්වය අපි හිතමුකෝ 20000යි ඝන මීටර කිලෝග්‍රෑම් යොදා ගන්න පුළුවන්ද බැහැ පුතා ඇයි ඒ ඝනත්වයෙන් වැඩි ද්‍රවය සඳහා ඒ අනුරූප බාහුවේ උසේ වෙනස් වීම ලොකු ප්‍රමාණයකින් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් වඩා යෝග්‍ය වෙන්නේ පුතා මේ යූනල ක්‍රමය මොන වගේ ද්‍රවවලටද? ඝනත්ව ටිකක්
ළඟ තියෙන ද්‍රව දෙකකට හරි ඝනත්ව ආසන්න ලෙස සමීප අගයන් දෙකක් තියෙන ද්‍රව දෙකක ඝනත්ව සංසන්දනයේදී එහෙම නැත්නම් සාපේක්ෂ ඝනත්වය හොයන්න තමයි මේක ඉතාම වැදගත් වෙන්නේ. පැහැදිලි නේද? එහෙම නැතුව අපිට කැමැති කැමැති ද්‍රව ගන්න බෑ. ඊළඟට මං කියුව අනිවාර්යයෙන්ම අමිශ්‍ර ද්‍රව වෙන්න ඕන. අමිශ්‍ර. ඇයි ඒ? මිශ්‍ර වෙනව නම් අපිට වෙන වෙනම ද්‍රව හඳන් මැනගන්න බෑනේ දානකොට ඒවා මිශ්‍ර වෙනව නම්. නේද? ඒ නිසා හොඳට මතක තියාගන්න අමිශ්‍ර වෙන්න ඕන. අමිශ්‍ර වෙන්න ඕන. හරි? පැහැදිලි නේද? හරි. එහෙනම් අපි ඔය හා සම්බන්ධ ව්‍යුහගත ප්‍රශ්න කීපයකට ඉදිරියේදී ලියමු. හරි. එහෙනම් අපි දැන් ටිකක් ඇත්තටම පරක්කුණා.